හොඳයි. අද දවසේ මම සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ විභාගයකදී ඕනෑම සබ්ජෙක්ට් එකක. හොඳේ. විභාගයකදී අහන ප්‍රශ්නවලට පිළිතුරු ගොනු කරගන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න. එතකොට දැන් මේ ගැන කියද්දී මූලිකව අපි හඳුනා ගන්න ඕනේ දෙයක් තියෙනවා. ඇත්තටම මේ පාසලේ ඔයාලා ප්‍රාථමික අධ්‍යාපන ක්‍රමයේ ඉඳලා ඔයාලා ඉගෙනගෙන ඇති රචනාවක් ලියන ශෛලියනේ. රචනාවක් ලියන ශෛලිය. එතකොට දැන් රචනාවක් ලියන හැටි කියන එක ඉගෙනගෙන ඇති. ඒ ලෙවල් වලටත් මම හිතන්නේ සිංහල භාෂාව ආධාරපයි දන්නවා. පළවෙනි ප්‍රශ්නේ එන්නේ භාෂා එකේ භාෂා පේපරේ පළවෙනි ප්‍රශ්නේ එන්නේ මොනවාද රචනාවක් ලියන්න. අහුණද? එතකොට ඒ ලෙවල් කාලයේදී සිංහල කරා නම් ගොඩක් අය දන්නෝ රචනාවක් ලියන්නේ කොහොමද කියන එක. එතකොට මේ රචනාවක් ලියන්න අපි ඇයි ඒ දවස්වල ඉඳලාම රචනාවක් ලියන්න කියලා කිව්වේ කියන එක අද තේරෙයි. රචනාවක් ලියන්න කිව්වේ පුතේ අපි ප්‍රශ්න වලට උත්තර ලිවීමේදී මේ රචනාමය වශයෙන් ප්‍රශ්න වලට උත්තර ලියන්න. පැහැදිලිද? එතකොට ප්‍රශ්නයකට උත්තර ගොඩනැගීමේදී අපේ රචනා ශෛලිය කියන එක හරිය වැදගත් වෙනවා. ඒතර අපි දන්නෝ බාහිර උපාධියට අපි සිංහල භාෂාවෙන් තමයි පිළිතුරු සපයන්නේ. ඒතර ඉංග්‍රීසි භාෂාවෙන් පිළිතුරු සපයන දරුවෝ හිටියා. දැන් සම්පූර්ණ මම හිතන්නේ සිංහල භාෂාවෙන් තමයි පිළිතුරු සපයන්නේ. කලින් පැරණි විෂය නිර්දේශෙම හිටියා දරුවෝ ඉංග්‍රීසි මීඩියම් වලින් කරපු. ඒතර මේ අද වැඩසටහන වළංගු වෙන්නේ ඇත්තරම සිංහල භාෂාවෙන් උපාධිය හදාරන දරුවන්ට. හොඳේ. එතකොට අපි බලමු එහෙනම් ඕනම විෂයක ප්‍රශ්නයකට උත්තරයක් ගොනු කරන්නේ කොහොමද කියන එක ගැන. මම මේකට පුංචි ප්‍රවේශයක් ගන්නම් පුතේ. පුංචි ප්‍රවේශයක් කියලා කියන්නේ ඔයාලට මතක ඇති ඔයාලගේ පාසල් කාලය තුලදී නිරන්තරයෙන්ම අහලා තියෙන වචන කිහිපයක්. එකක් තමයි උත්ත ආඛ්‍යාතය කියන එක. හරිද? ඊළඟට ව්‍යාකරණ කියන එක. හරිද? මොන කාලේද? හරිද? එතකොට දැන් අපි ගන්නවා ගොවියා කුඹුර කොටයි කිව්වහම මම මේ සිංහල උගන්වනව නෙමෙයි අද හොඳේ. ගොවියා කුඹුර කොටයි. කොටන්නේ කවුද? හරිද? ගොවියා. හරිද? මොකද්ද කොටන්නේ? කුඹුර. හරිද? ඒතර කාතුරු ක්‍රියාව සහ මොකද්ද? කර්මය කියලා තුනක් කිව්වනේ. අහුණද මං කියන දේ? කාතුරු ක්‍රියාව කර්මය කියලා කිව්වා. ක්‍රියාව කොටයි. එතකොට කර්මය මොකද්ද? කුඹුර. එතකොට කාතුරු කවුද? ගොවියා කියලා කියනවා. එතකොට දැන් ඔය සම්පූර්ණ වාක්‍යයක් හරි ගොවියා කුඹුර කොටයි. එතකොට ගොවියා කියන්නේ ඒක වචනයි. කොටයි කියලා කියන්නේ ඒක වචනයක වර්තමානයේ යොදන මොනවාද? ක්‍රියාවක අවසානයේ. පැහැදිලිද? එතකොට මේකේ තියෙනවා ඒක වචන තියෙනවා බහු වචන තියෙනවා ඔයාලා අහලා ඇති. එතකොට ආඛ්‍යාතය කියන එක ක්‍රියාව යොදන හැටි තියෙනවා. එතකොට ඒක වර්තමානයේද අනාගතයේද අතීතයේද කියලා කාල වශයෙන් බෙදෙනවා. එතකොට ඒක අපි කියනවා කර්තෘකාරකද කර්මකාරකද ඔහොම කියලා තියෙනවා. පැහැදිලිද? එතකොට මෙන්න මේ සම්බන්ධයෙන් ඔයාලා පුංචි කාලේ ඉගෙනගෙන තියෙනවා. මේවට අපි කියනවා මොනවද? ව්‍යාකරණ කියලා. කෙටියෙන් ගත්ත. මේවට කියන මොනවද පුතේ? ව්‍යාකරණ. එහෙනම් අපි ප්‍රශ්නයකට උත්තරයක් ලියද්දී ප්‍රබල වශයෙන් සලකනවා මොනවද? ව්‍යාකරණ කියන එක. එහෙනම්ද? එහෙනම් පළවෙනි පොයින්ට් එක මොකද්ද පුතේ? ව්‍යාකරණ. ඊළඟට ව්‍යාකරණ වල අත්‍යවශ්‍ය දෙයක් තමයි උත්තාක්‍යාතය කියන එක. ඒ කියන්නේ අපි වාක්‍යයක් පටන් ගත්තාම ඒ වාක්‍යයේ මේ ගැළපීමක් තියෙන්න ඕනේ. පැහැදිලිද? වාක්‍යයක් සම්පූර්ණක ගැළපීමක් තියෙන ආරම්භ වුණාට පස්සේ ඒකේ අවසාන ක්‍රියාවෙන් ඒක ගැළපීමක් එන්න ඕනේ. එතකොට දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් රචනා ශෛලියෙන් අපි ප්‍රශ්න වලට උත්තර ලියන්නේ. රචනා ශෛලියෙන් අපි ලිඛිත භාෂාව සහ වාචික භාෂාව කියලා දෙකක් තියෙනවනේ පුතේ. ලිඛිත සහ වාචික කියලා දෙකක් තියෙනවා. හරිද? එතකොට ලිඛිත භාෂාවෙන් තමයි අපි ප්‍රශ්න වලට උත්තර ලියන්නේ. අන්න එතකොට අපේ වැදගත්ම දෙයක් තමයි උත්තාඛ්‍යාතේ සම්බන්ධයේ අනිත් එක මොනවාද? ව්‍යාකරණ කියන එක. වැදගත්ම දෙයයි. හරිද? වැදගත් පොයින්ට් එකක්. ඒක මතක තියාගන්න. වාක්‍යයක් පටන් ගන්න මුල බැලුවාම අගත් එක ගැලපෙන්නේ නැති වුණොත් ඒ වාක්‍යය මොනවාද? අසාර්ථක වෙනවා. එතකොට ඔයාලට විභාගයේදී ලකුණු ලබා ගැනීමේදී ඕක බලපානවා. එහෙනවද මං කියන දේ? මෙතෙක් කාලයක් ඔයාලා හිතලා නැතුව ඇති. එහෙමයි කියලා දැන් ඔන්න ඔයා සිංහල පන්තියකට ගිහිල්ලා ආයි ව්‍යාකරණ මුලක ඉඳලා ඉගෙන ගන්න එපා. මෙහෙම එකක් කරන්න.
මම පුංචි ඉල්ලීමක් කරනවා. ඔයා ගොඩනගන වාක්‍යයේ මුල මැද අග ගැලපෙනවද කියන එක ඔයා හිතලා බලන්න. පැහැදිලි දැන් සමහරවිට පටන් අරගෙන වාක්‍ය අවසන් වෙනකොට ඒ පටන් ගත් එකත් එක්ක කිසිදු ගැලපීමක් නැහැ. මං කියන්නේ මේක ඒක වචනද බහුවචනද කියන එකත් නැත්තම් ඒක කරන්න බැරි නම් ඒක ඕනේ නැත්තම් අවමය ඒ වාක්‍ය කෙනෙකුට කිව්වට පස්සේ ඒ වාක්‍යයෙන් අදහස් වන දේ කියව ගන්න පුළුවන් වෙන්න ඕනේ. පැහැදිලිද මං කියන කතාව? මොකද ඔයාලා සිංහල භාෂාවෙන් උත්තර ලිව්වට සිංහල නෙමෙයිනේ සබ්ජෙක්ට් එක. ඒ නිසා දරුණුවටම යනවා කියන එක නෙමෙයි මං අදහස් කරන්නේ. පැහැදිලිද? යම්කිසි ගැළපීමක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපි අපේ රචනාත්මකව අපි ඉදිරිපත් කරන ප්‍රශ්නේ එතකොට දැන් මේ බලන අදාළ මේ උත්තර පත්‍ර පරීක්ෂකයාට පැහැදිලිව තේරෙන්න ඕනේ නේ. දැන් මම ඔයාලට ගන්නම් දැන් ඇත්තටම එකක් මං කිව්වා ලිඛිත භාෂාවකින් එක අනිත් එක මොනවාද අනිත් එක තමයි කතන එහෙම නැත්නම් මොනවාද වාචිකව නේ විවහාරික භාෂාව. එතකොට අපි වාචිකව එහෙම නැත්නම් කතන ශෛලිය ගත්තොත් එහෙම ඔයාලා හැමෝම දන්නවා ඉගෙනගෙන ඇති ඉස්කෝලේදී කතාවක් කරනවා නම් අපි සාමාන්‍යයෙන් කතාවක් කොහොමද ගොඩනගන්නේ? දැන් මම මේ කතා කරන්නේ මොනවාද? වාචික ශෛලියෙන්. පැහැදිලිද? මේ ගොඩාක් අය කරන වැරද්දක් තමයි පුතේ. දැන් ඔයාලා ලිඛිත භාෂාවෙන් ලියන්න ඕනි ප්‍රශ්නෝත්තර ටික වෙලාවක් ගියාට පස්සේ මොනවා වෙනවද? අන්න අර වාචික භාෂා ශෛලියෙන් ලියනවා. දැන් මෙතන කවුරු හරි එහෙම ඉන්නවා නම් ඔයා මතක තියාගන්න මේකෙදි ඔයාගේ පරීක්ෂා කරන එක දෙයක් තමයි ඔයාට රචනා ශෛලියක් තියෙනවද කියන එක. එහෙමද? ඒතකොට දැන් මෙහෙමයි දැන් අපි පත්තරයකට ලිපියක් ලියද්දී සාමාන්‍යයෙන් මොනවාද? කතන භාෂාවෙන් ලියන්න පුළුවන්. හරිද? මම ඕනනම් මං ලියපු පත්තරයක ලියපු ලිපියක් ඔයාට එවන්නම්. මේ කතන භාෂාවෙන් මම ඒක දාලා තිනවා. මොකද පාඨකයාට මොනවාද? මං කියන දේ sannivedanaya වෙන්න පහසුවට. හැබැයි ඔයාලා මේ කරන්නේ උපාධියක්. ඒතකොට උපාධියේ අපි කියන්නේ ශාස්ත්‍රීය වශයෙන් උත්තරයක් ගොඩනගෙන්න ඕනේ. මොකද්ද මේ ශාස්ත්‍රීය වශයෙන් කියන එක මේ ශාස්ත්‍රීය වශයෙන් කියන වචනේ හරියම වැදගත්. හොඳේ. ශාස්ත්‍රීය වශයෙන් කියලා කියන්නේ දැන් ඔයාලා O level නෙමෙයි මේ කරන්නේ. A level උත් නෙමෙයි කරන්නේ. හොඳේ. පැහැදිලිද? උසස් අධ්‍යාපනය කියලානේ කියන්නේ. උසස් අධ්‍යාපනය. ඒතර උසස් අධ්‍යාපනයේ ඔයාලා කවුද? විද්‍යාර්ථයෙක්. හරිද? විද්‍යාර්ථයෙක් කියලා කියන්නේ දැනුම ගවේෂණය කරන කෙනෙක්. හරිද? දැනුම ගවේෂණය කරන කෙනෙක්. ඒතකොට දැනුම ගවේෂණය කරන කෙනෙක් අනිවාර්යයෙන්ම මොනවා වෙන්න ඕනද? උසස් මට්ටමේ පිළිතුරක් ගොඩනගන්න ඕනේ. මොන මට්ටමේද? උසස් මට්ටමේ මම දැනෙන විදිහට කියලා දෙන්න. හොඳේ. උසස් මට්ටමේ පිළිතුරක් ගොඩනගෙන්න ඕනේ. එතකොට උසස් මට්ටමේ පිළිතුරක් ගොඩනගෙන්නට නම් මොනවාද? ඔයා අර ව්‍යාකරණානුකූලව භාෂා භාවිතය සහ ඔයා sannivedanaya කරන පණිවිඩය. එහෙම නැත්නම් ඔයා ලියන මොනවාද? ප්‍රශ්නයට අදාළ උත්තරය ගොඩනැගීමේදී ඔයා කියන දේ හරියට තේරෙන්න ඕනේ. දැන් මම මේ කියනකොට ඔයාට මං කියන දේ තේරෙන්න එපා. ඒ වගේ ලිව්වට පස්සේ උත්තරේ තේරෙන්න ඕනි මොනවාද? අදාළ උත්තර පත්‍ර පරීක්ෂකයාට තේරෙන්න ඕනි වා කියන දේ. හරිද? එතකොට ඒ තේරෙන හැටි ලියා ගැනීම හරීම වැදගත්. එතකොට දැන් මෙහෙම එකක් තියෙනවා. මම වාචික ශෛලියෙන් ගත්තොත් එහෙම දැන් අපි කතික ශෛලියෙන් ගත්තොත් එහෙම අපි සාමාන්‍යයෙන් මම තව එකක් කියන්නම්. ඔයාලා ඕන සටහනක් දාලා තියන්න. ප්‍රශ්නයකට උත්තරයක් ගොඩනගද්දී හරිද? ප්‍රශ්නයකට උත්තරයක් ගොඩනගද්දී වැදගත් වෙන තැන් තුනක් තියෙනවා. හරිද? වැදගත් වෙන තැන් තුනක් තියෙනවා. මම මේක පොඩි සටහනක් ආකාරයෙන් පෙන්වලා දීලා මම එක්සාම්පල් එකක් දෙන්නම් ඔයාලට. දැන් ප්‍රශ්නයකට උත්තරයක් ගොඩනගද්දී මෙහෙම තුනක් තියෙනවා. මුල මැද අග. එහෙනවද මං කියන දේ? මුලයි මැදයි අගයි. තේරුණාද? ඔය තුන හරි වැදගත්. හොඳේ. මං දැන් ගොඩනගෙන හැටි කියලා දෙන්නම්. මුලයි මැදයි අගයි. කියන්න බලන්න. ඇහුණත් දන්නේ. මම මේ කියන මුල මැද අග කියලා තේරුණාද? මුල මැද අග කියන එක තේරුණාද? ඔය කවුරු කතා කරන්නේ? ඔව් ඔව්. සර් හරි. තේරුණා. ඔව් දැන් ඔන්න මට ලස්සන චිත්‍ර අඳින්න බෑ. හොඳේ. විශේෂයෙන්ම මේ මවුස් එකෙන් නම් බෑ. හරිද? මම එහෙම චිත්‍ර ශිල්පියෙක් නෙමෙයි. නමුත් මම ඔයාට මේක කියන හැටියට මිනිස්සෙක්ගේ මොනවාද? ශරීරයෙන් මම මේක පෙන්වලා දෙන්නම් උත්තරේ ගොඩනගන හැටි. එතකොට ඔයාලට චිත්‍ර රූපා මේ කියන්නේ චිත්‍ර රූප මැවෙන හැටියට මේක ඔළුවේ තියෙන්නේ. හොඳේ. දැන් ඔන්න මම අඳින්නේ ඇටකොටු බබෙක්. හොඳේ. එහෙම හිතා ගන්න හොඳේ ඇටකොටු බබෙක්. හරිද? ඔයාලා ඇටකොටු බබාලා දැකලා තියෙනවනේ. මෙහෙම ඇඳලා ඇති නේද ඇටකොටු බබාලා? ඇඳලා තියෙනවා කියන්නේ? ඇඳලා තියෙනවනේ.
එතකොට මේ මොනවාද? හිස. මේ මොකද පුතේ? හිස. ඊළඟට දැන් මෙන්න මේ කොටස ගත්තොත් එහෙම අපි කියන මොනවාද? හා ශරීරය. ශරීරය. එතකොට මේ කොටස ගත්තාම අපි කියනවා මොනවාද? පාදය. පාදය කියලා කියනවා. හිස, ශරීරයේ පාදය. තේරුණාද? දැන් මේක අපි සමාන කරගන්න පුළුවන් පුතේ. මේක සමාන කරගන්න පුළුවන්. හිස මුල කියලා හිතන්නකෝ. මුල. එහෙම නැත්නම් ආරම්භය. මුල එහෙම නැත්නම් ආරම්භය. හොඳේ. ශරීරයට අපි කියන මොකද්ද? මැද. මැද. හරිද? ශරීරය මැද. පාදයට අපි කියනවා අග. අග. මුල මැද අග. හොඳේ. එතකොට හිස කියලා කියන්නේ මුල. ශරීරය කියලා කියන්නේ මැද. පාදය කියලා කියන්නේ අග. එතකොට මුලට අපි කියනවා ආරම්භය. මුලට අපි කියන මොනවාද? ආරම්භය. ප්‍රශ්නයකට උත්තරේ ආරම්භය. එහෙනවද? ආරම්භය. හොඳේ. එතකොට මැදට අපි කියනවා අන්තර්ගතය. මේකට තව වචනයක් දෙන්න පුළුවන්. මං දෙන්නම්. අන්තර් අන්තර්ගතය. අන්තර්ගතය. අගට අපි කියනවා හරිද? සමෝදානය කියන වචනේ පාවිච්චි කරනවා. හොඳේ. සමෝදානය. සමෝදානය. හරිද? සමෝදානය. එහෙම නැත්නම් අපි අවසානයේ කියලා මෙතන කියන්න පුළුවන්. අග අවසානයේ සමෝදානය. සමෝදානය වචනේ ගොඩක් වැදගත්. හොඳේ. හරි. දැන් පොතේ සම්පූර්ණ ප්‍රශ්නයකට උත්තර ලිවීමේදී මෙන්න මේ වගේ පුජ්‍යලයේ ශරීරයට සමාන කරලා අපිට මේක තේරුම් ගැනීම වැදගත් වෙනවා. තේරෙනවද? ශරීරයට සම්බන්ධ කරලා තේරුම් ගැනීම වැදගත් වෙනවා. එතකොට දැන් මම මුල කියන්නේ මොකද්ද? එහෙම නැත්නම් හිස කියන්නේ මොකද්ද? ආරම්භය කියන්නේ මොකද්ද? ශරීරය. මැද කියන්නේ මොකද්ද? හරිද? එහෙනම් නැත්නම් අන්තර්ගතය කියන්නේ මොකද්ද? ඊළඟට පාදය. එහෙම නැත්නම් අග. අපි ඒකට කිව්වා මොනවාද? සමෝදානය. ඒ කියන්නේ සමෝදානය කියන එක අපි අවසානය කියලා කියන්නත් පුළුවන්. හොඳයි. සමෝදානයට මොකද්ද අපි කියන්නේ? අවසානය කියලා කියන්නත් පුළුවන්. හරි. මම පුංචි ප්‍රශ්නයක් අහනවා. ඔයා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඔයා විෂය කරුණු ඕන තරම් පාඩම් කරලා ඇති. මතකයේ තියෙන්නේ නැති. මීට කලින් හිතුවාද මුල මැද අග හිස ශරීරය පාදය. එහෙම නැත්නම් ආරම්භය අන්තර්ගතය අවසානයේ හිතලා විභාගයට උත්තර ලියලා තියෙනවද? මට ඉස්සෙල්ලා ඒක කියලා. ඔය කියන එක ගැන හිතලා උත්තර ලියලා තියෙනවද? ලියලා තියෙනවද? ඔව් නම් ඔව් නෑ නම් නෑ. ලියලා තියෙනවද? කියන්න බෑ සර්. හරිද? අපි හිතාගමු. නැන පමණින් තම නැන පමණින් හිතාගමු. ගොඩක් අය ඕක හිතන්නේ නෑ. ඇහුණාද? ඒක තමයි අත්ත කතාව. ගොඩක් අය හිතන්නේ. මම මේක ගැන පොඩ්ඩක් මේ පැහැදිලි කරලා දෙන්නම්. පොඩ්ඩක් මං කියන්න ගොඩක් ළමයි කරන දේවල්. ඔයාලට පුළුවන් අදහසක් දක්වන්න. හොඳේ? මම හිතනවා මෙන්න මේ වගේ දේවල් කරනවා ඇති කියලා. එකක් මං කියන්නම්. සමහර එවුන් ප්‍රශ්න ආරම්භයේ පමණයි. පටන් ගත්ත විතරයි. හරිද? මැද අන්තර්ගතයකුන්නේ අවසානයේ කොහොමත්ම නැහැ. හරිද? සමහර අය ආරම්භ කරලා තියෙනවා. අන්තර්ගතයේ ලියලත් තියෙනවා. හැබැයි සමෝදානය අවසාන කරලා නැහැ. පැහැදිලිද? සමහර අය ආරම්භ කරලත් තියෙනවා. අන්තර්ගතයක් තියෙනවා. අවසානයක් තියෙනවා. හැබැයි මුල මැද අග ගැලපෙන්නේ නැහැ. තේරෙනවද වැරදි තුන? දාපවුලට දාගන්න. ආරම්භ කරලා තියෙනවා මැදක් නැහැ අගක් නැහැ. හරිද? ආරම්භ කරලා අන්තර්ගතයෙන් අවසන් කරලා නැහැ. සමහර අය ආරම්භ කරලා අන්තර්ගතයක් ලියලා අවසානයක් ලියලා තියෙනවා. හැබැයි ප්‍රශ්නේ මුල මැද අග ගැලපෙන්නේ නැහැ. පැහැදිලිද? අග ගැලපෙන්නේ නැහැ.
හරි. දැන් අපි බලමු මුල කියන්නේ මොකද්ද, මැද කියන්නේ මොකද්ද, අග කියන්නේ මොකද්ද කියලා වෙන වෙනම තේරුම් ගමු. ඕකත් තේරුම් ගන්න එපා. හරිද? මේක නිකන් තවත් විභාගයක් වගේ දැනනවත් දන්නේ උඹලට. හරිද? ඒකත් මං කියන්න ඕනේ. තවත් විභාගයක් වගේ දැනනවත් දන්නේ. නමුත් මේක ඔළුවේ නිකන් ඇඳ ගන්න. මේවා මේ සටහන් කරන කටපාඩම් කරන්න යන්න එපා. එහුණද? මම ප්‍රායෝගිකව කියන්නේ. ආරම්භය ගැන කියද්දී මම ඉස්සල යන්න වාචික ශෛලියට. හරිද? වාචික ශෛලිය ඔයාලට අදාළ නැහැ. නමුත් මං කියන්නම් වාචික ශෛලිය. දැන් ඔයා දක්ෂ කතිකයෙක් නම් ඔයාට වාචික ශෛලිය ලස්සනට හදා ගන්න පුළුවන්. එහුණද? කොහොමද? වාචික ශෛලිය හොඳටම ලස්සනට කරා පහුගිය දවසේ අපි දැක්කා ලෝක රූ රැජින තරඟයට ඉදිරිපත් වෙච්ච අනුදි. කොහොමද? සබ්බ පාපස් අකරණං කුසලස්ස උපසම්පදා සචිත්තය පරියෝධපණං ඒතම් බුද්ධාන ශාසනං කියලා ඊට පස්සේ පටන් ගන්නවා ගෞරවනීය විනිශ්චය මණ්ඩලයෙන් අපක්ෂපාත විනිශ්චය මණ්ඩලයෙන්ද මහා තරගදී සහෝදර ඔබ සැමගෙන්ද අවසරයි. ඔය එක ප්‍රවේශයක්. මේ මොකද්ද? වාචික ශෛලිය. එහෙනවද? එතකොට අපි කියනවා මුල කියන එක හරි වැදගත්. මුල කියන එක හරි වැදගත් පුතේ. හරිද? දැන් අනුදී ඔය කතාව කරනකොට ඔය චුට්ට කිව්වා විතරයි. සම්පූර්ණයෙන් මොනවා වුනේ මීඩියා ඔක්කොම ටික මොනවා වුණාද? ફોකස් වුණාද නැද්ද කියන්නේ? ફોකස් වුණාද නැද්ද කියන්නේ? කියන්න මං ඔයාලගෙන් අහන්නේ. ඔව් සර්. ફોකස් වුණා. එතකොට ඔය මොකද්ද? ඔය වාචික ශෛලියනේ. ඔයාලා කතික තරගයක් කරනවා නම් ඕක ගැලපෙනවා. එතකොට මතක තියාගන්න ප්‍රශ්නයකට උත්තර ලියද්දී ලිඛිත ශෛලය ඇතුලේ ඔයාට පුළුවන් ලස්සන ප්‍රවේශයක් හදන්න. ඒ කියන්නේ වීස හෙඩ් එක ලස්සනට හදාගන්න පුළුවන්. පැහැදිලිද මං කියන දේ? ඒ කියන්නේ ඔයාගේ ප්‍රශ්නයේට ආරම්භයේ පිවිසුම ලස්සන කරගන්න පුළුවන්. ගොඩාක් අය පිවිසුම ලස්සන කරගන්න හරි ඕක ලස්සන හරි කැත හරි මොකක් හරි කරගන්න ගොඩාක් අය කරන්නේ දැන් මෙහෙම කියමුකෝ. දැන් මම මෙහෙම එකක් කියන්නම්. හරිද? දැන් ඔන්න එක මාතෘකාවක් තියෙනවා. තේරෙන මං ඊටාම සරල අපි කියමු ආකල්ප කියලා. මාතෘකාව මොකද්ද ආකල්ප? ඔයාගෙන් ප්‍රශ්නය අහන්නේ ආකල්ප වර්ග කිරීම කියලා හිතන්නකෝ. ආකල්ප වර්ග කිරීම. ගොඩාක් අය මොනවද කරන්නේ? එතකොට ආකල්ප වර්ග කිරීමට කෙලින්ම යන්නේ නැතුව මොකද කරන්නේ? අර හිස් එහෙම නැත්නම් ප්‍රවේශයේදී ගන්නවා මොකක්ද? ප්‍රවේශයේදී ගන්නවා ආකල්පය යනු කුමක්ද කියන එක විස්තර කරන්න. හඳුන්වනවා. හඳුන්වන්න. එතකොට දැන් මෙහෙම අහන්නකෝ පුතේ. අහන හැම ප්‍රශ්නයකම දැන් අපි කියමු මනෝවිද්‍යාව සාමාන්‍ය මනෝවිද්‍යාව කියලා පේපරේ. හරිද? මුගෙන් අභිප්‍රේරණ ඇහුවත්, චිත්ත වේග ඇහුවත්, පෞරුෂය ඇහුවත්, න්‍යායං චර්යාවාදය ඇහුවත්, මනෝ විශ්ලේෂණවාදය ඇහුවත්. හරිද? අහන ඕන ප්‍රශ්නිනු පටන් ගන්න කොතනින්ද? මනෝවිද්‍යාව යනු කුමක්ද? සයිකික් දාන්න ලෝගෝ සමානයි සයිකොලොජි සයික කියන්නේ මොන මානස විඥානය ආත්මය ලෝගෝස් කියන්නේ අධ්‍යයනය සාකච්ඡා හැදෑරීම ඒ නිසා මනස පිළිබඳ අධ්‍යයනය ඒ ටික ලියලා ඊට පස්සේ තමයි ඌ පටන් ගන්නෙ මොනවාද අභිප්‍රේරණ කියලා. දැන් හරිද උත්තරේ? දැන් උත්තරේ හරිද? වැරදි. වැරදි. මට එක්තරා ඔව් ඒ කියන්නේ ලියන සෑම ප්‍රශ්නයකටම මනෝවිද්‍යාව නම් සබ්ජෙක්ට් එක ඌ හැමතැනම අරක තමයි පටන් ගන්න තින්නේ. වැරදි සම්පූර්ණයි. ඇහුණාද මං කියන දේ? වැරදි සම්පූර්ණයි. දැන් මේ පන්තියේ ඉන්නවා මේ වෙනකොට 55ක් ඉන්නවා. හරිද? දැන් මම දන්න දරුවෝ ඔක්කොම ඉන්නේ. රවීනා ඉන්නවා. හරිද? මధుරාංගි දුව ඉන්නවා. හරිද? නදීකා ඉන්නවා. ඔහොම නම් ටිකක් තියෙනවනේ. දැන් ප්‍රශ්නේ අහන්නේ නම් රවීනා ගැන නම්. හරිද? රවීනාගේ පන්තියේ ඉන්නවා මధుරාංගි ඉන්නවා නදීකා ඉන්නවා කියලා කියන්න ඕනේ නෑනේ. අහන්නේ රවීනා ගැනනේ පුතේ. එහෙමද? දැන් රවීනා ගැන අහද්දි ගොඩක් කිව්ව මොකද කරන්නේ? රවීනා මොනවාද ශ්‍රී ලාංකිකයෙක්. හරිද? රත්නපුර දිස්ත්‍රික්කයේ හරිද? අපි කියමු කිරියල්ල කියලා මම රවීනාගේ ගම නෙමෙයි හරියටම. කිරියල්ල ග්‍රාමයේ හරිද? මෙන්න මෙච්චර ජනග්‍රහණයක් ඉන්න මෙච්චර භූමි ප්‍රමාණයක් තියෙනවා. අන්න එහි තමයි රවීන ඉපදිලා තියෙන කියලා පටන් ගන්නවා. පැහැදිලිද? අහන්නේ රවීනා නම් පුතේ. කෙලින්ම රවීනා ගැන ලියනවා මිසක්කා ඔයාට විනාඩි 35 වෙන ප්‍රශ්නෙට උත්තර ලියන්න හම්බෙන්නේ. මං කියන්නේ සම්පූර්ණ පැය තුනම තියෙන රවීනා ගැන නම් අන්න කමන්නේ. ඇහුණද මං කියන දේ? ඒතකොට ප්‍රශ්නේ අහන්නේ මොකද්ද? අදාළ ශීර්ෂය නම් අන්න එතනින් ප්‍රවේශ විය යුතුයි. දැන් පැහැදිලිද කතන්දරේ?
දැන් ආකල්ප කියන එක ගැන වර්ග කිරීමේ යහති එහෙම ප්‍රවේශයක් හැදුවට කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි පුතේ සම්පූර්ණ සබ්ජෙක්ට් එක මනෝවිද්‍යාව නම් හරිද? හැම එකටම මනෝවිද්‍යානු කුමක්ද කියලා කියන්න අවශ්‍ය නැහැ. තේරෙනවද? හැමෝටම තේරෙනවද මං කිව්ව දේ? ඒ කියන්නේ පුතේ ඕකට අපි කතාව මං කියන්නම් තේරෙන භාෂාවෙන්. වටේ යන්න එපා ප්‍රශ්න වලට උත්තර ලියන්න. හරිද? මම මෙහෙම මේකකුත් කියන්නම්කෝ. මම මේක කියන හොඳ ප්‍රසිද්ධිය කියනවා. හරිද? මොකද ප්‍රසිද්ධිය කියන්නේ? දැන් ඔය වටේ යන වැඩේ හැමෝම කරනවා. වටේ යන වැඩේ හැමෝම කරනවනේ. කවුද කරන්නේ? දැන් ඔයා මට සබ්ජෙක්ට් එකක් දුන්නොත් මොකක් හරි විෂයක් දුන්නොත් උගන්වන්න කියලා මට ඒ විෂය උගන්වන්න පුළුවන් පුතේ අවුරුදු කීයක්ද? උඹ කියන්නේ අවුරුදු 10ක් නම් මම අවුරුදු 10ම උගන්වන්නම් ඒ විෂය. පැහැදිලිද? අවුරුදු 5ක් කියනනම් පහිනුත් උගන්වන්නම්. හරිද? අවුරුදු 3ක් කිව්වොත් 3ක් උගන්වන්නම්. අවුරුදු 2ක් කිව්වොත් ඒකත් උගන්වන්නම්. අවුරුද්දක් කිව්වොත් ඒකත් උගන්වන්නම්. මාස 6ක් කිව්වොත් ඒකත් උගන්වන්න පුළුවන්. පැහැදිලිද කතන්දරේ? පැහැදිලිද? ඔයාලට තේරෙනවද මං කියන දේ? එතකොට ඒ සබ්ජෙක්ට් එක ඔය යන කාලපරාසය වැඩි කරලත් උගන්වන්න පුළුවන්. බැරි කමක් නැහැ. එතකොට මං අහන්නේ අවුරුදු 10ක් මේ එකම යුනිට් එකක් ඉගෙන ගන්න එක ඔයාගේ පැත්තෙන් වාසියක් තියෙනවද විශේෂ සාධාරණයක් තියෙනවද? කිය. ඔයාගේ පැත්තෙන් වාසියක් තියෙනවද විශේෂ සාධාරණයක් තියෙනවද? කිය. ඔයාගේ පැත්තෙන් අවාසියන් තියෙන අවුරුදු 10ක් කියන්නේ ජීවිතේ වැදගත්ම කාලයක්. තව කීයා ඉගෙන ගන්න තිබිච්ච එක නැති වුණේ. හරිද? විශේෂ සාධාරණයක් වෙනවද? ඌ ඉගෙනගෙන තියෙන සාමාන්‍ය මනෝවිද්‍යාව කියන මුල් න්‍යායන් ටික විතර අවුරුදු 10න් වැඩක් තියනවද? වැඩක් නැහැ. ඕක වෙන්න හේතුව මං කියන්නම්. හරිද? මම මේ සමහර දේවල් ප්‍රසිද්ධිය කියන්නේ නැහැ. ඒක මට අදාළ නැති නිසා මං ඒව කරලා නැති නිසා. හැබැයි මං එකක් කියන්නම්. විෂයක් හරියට දන්නේ නැති ඕනම කෙනෙක් පුතේ වටේ යනවා. එහෙමද මං කියන දේ? විෂය හරියට දන්නේ නැත්නම් විෂය නිර්දේශයක් දන්නේ නැත්නම් ඒ විෂයට නිර්දේශය අඩංගු ටොපික්ස් වලට හරියටම කරුණු දන්නේ නැත්නම් ඌ වටේ යනවම තමයි. පැහැදිලිද? ඒ කවුද? ගුරුවරයා. ගුරුවරයා වටේ යනව නම් පුතේ ඒ කියන්නේ විෂය දන්නේ නැහැ. පැහැදිලිද? දැන් ඕක මං ඔයක නම් ඇත්ත තමයි නේ. ගුරුවරයා වටේ යනව නම් දන්නේ නැහැ. දැන් මං ශිෂ්‍යයා පැත්තෙන් කියන්නම්. උඹ ප්‍රශ්නෙකට උත්තර ලියද්දි පුතේ ප්‍රශ්නෙට ප්‍රවේශ වෙන තැන ඉඳලා වටේ යනවා නම් උඹ අනිවාර්යෙන් මේකට උත්තරේ දන්නේ නැහැ. පැහැදිලිද? උත්තරේ දන්නේ නැති හැම එකාම මොනවද කරන්නේ? වටේ යනවා මිසක් අවශ්‍ය දෙයට උත්තර ලියන්නේ නැහැ. තේරෙනවද? තේරුණාද මං කියන කතාව? දැන් ගොඩාක් අය කියනවා ඔව් සර් සර්. ඔව් ගොඩක් අය කියනවා ප්‍රශ්නෝත්තර කරලා දෙන්න කියලා. මේ කතාව මේ මම බොහෝ ඉගැන්වීම් කටයුතු ආරම්භ කරනකොට සර් මේ පන්තියේ ප්‍රශ්නෝත්තර කරනවද? අහන්නේ හැමදාම මේකේ. මම මෙහෙම එකක් කියන්නම්කෝ. දැන් ඔයාගෙන් මම අහනවා හරිද? අපි කියමු මේ දවස්වල යුද්ධයක් යනවනේ. හරිද? ඊශ්‍රායලේ රට ගැන මම ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. හරිද? ඔයා මට කියනවා සර් ඊශ්‍රායලයේ ආරම්භ වෙච්ච හැටි විස්තර කරලා දෙන්න කියලා ඔයා මගෙන් ප්‍රශ්නයක් අහනවා කියලා කියන්නකෝ. හරිද? මම දන්නවා ඊශ්‍රායලයේ ආරම්භ වෙච්ච හැටි. කොහොමද කියන එක භූමිය වටේ තියෙන රටවල් මොනවාද ඔක්කොම ටික මම දන්නවා කියන්නකෝ. හැබැයි ඔයා දන්නේ නැත්තම් පුතේ මම දැන් උත්තරේ දෙනවා මේකට එන්නේ මේකයි කියලා. ඔයා දන්නේ නැත්තම් පුතේ මට ලියන්න පුළුවන් වුණාට උඹට ලියන්න බෑනේ. ඇයි විෂය කරුණු දන්නේ නැහැ. තේරෙනවද මං කියන දේ? විෂය කරුණු දන්නේ. දැන් අවසාන සම්මාන්ත්‍රණයක් වගේ ගත්තාම මොනවාද? මේ වගේ සම්මාන්ත්‍රණ පත්‍රිකාවක් ඇයි තැපැල් කරලා ගෙදරට එවන්නේ? ඇයි තැපැල් කරලා ගෙදරට එවන්නේ? පළමුවෙන්ම අංග සම්පූර්ණ සෑම මාතෘකාවටම මොනවාද? විෂය කරුණු ටිකක් තියෙන්න ඕනේ. එහෙනම් මං කියන දේ විෂය කරුණු ටිකක් නැතිව මම ගන්නව ප්‍රශ්නයක් මම උත්තරේ කියන ඔන්න ඕක තමයි උත්තරේ. ඊට පස්සේ ඔයා බලනවා මොනවාද? මේකට උත්තරය කොහෙන්ද? දැන් මේ කරුණු නැහැනේ. හරිද? සර් මෙහෙමත් කිව්වා අරමත් කිව්වා කොහේ ඒවා කරුණු නැහැනේ. එතකොට ඔයා කරුණු හොයන්න නම් මොනවාද? අංක 1 පුතේ ඕනම විභාගයට සූදානම්දී සටහන අංග සම්පූර්ණ තියෙන්න ඕනේ. පැහැදිලිද? සටහන විතරක් අතේ තිබලා බෑ. ඒ ගැන හොඳට ඉගෙනගෙන තියෙන්න ඕනේ. මුල මැද අග ඒ හැම ටොපික් එකකම හොඳට දැනගෙන ඉන්න ඕනේ. පැහැදිලිද? හොඳට දැනගෙන ඉන්න ඕනේ. දැන් උදාහරණයක් මම කිව්වොත් මගේ අවසාන සම්මන්ත්‍රණයක දැන් 3rd year පැරණි විෂය නිර්දේශ දරුවෝ දන්නවා. අවසාන සම්මන්ත්‍රණයක මම ස්ක්‍රැච් එකක් ගහනවා.
නේ ස්ක්‍රැච් එකක් ගහනවා. හරිද? ඕන පාස් පේපරේට මං යනවා ගිහිල්ලා පෙන්නනවා මෙන්න අහලා තියෙන ප්‍රශ්නේ. එතකොට මං ගහපු ස්ක්‍රැච් එකේ මං පෙන්නනවා මෙන්න මෙතනින් තමයි පුතේ අහලා තියෙන්නේ. පැහැදිලි මං ආරම්භයේදී අහුවා නදීෂා මට උත්තරයක් දුන්නා. වරුණිකුත් අහුවා. වරුණි හරිය මට උත්තරයක් දුන්නේ නැහැ. නමුත් නදීෂා උත්තරයක් දුන්නා. මේ සර් දන්නවා දැන් කොතනින්ද මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ කියලා. තේරෙනවද? ගොඩක් ළමයිට වෙන මම ප්‍රශ්නයක් කියන්නද? හරිද? ප්‍රශ්නේ අහලා තිනොත් තේරෙනවා. හරිද? හැබැයි පුතේ කොහෙන්ද මේක අහලා තියෙන්නේ කියලා දන්නේ නැහැ. මොකද්ද මාතෘකාව කියලාවත් දන්නේ නැහැ. ඇයි ඒ දන්නේ නැත්තේ? විෂය නිර්දේශ ගැන අවබෝධයක් නැහැ. ඒතකොට විෂය නිර්දේශයට අදාළ විෂය ඉගෙනගෙන නැහැ. මම කියන්නේ පුතේ ප්‍රශ්න උත්තර ලියන්න නම් අනිවාර්යෙන් විෂය නිර්දේශය සහ ඒ අදාළ ටොපික්ස් මාතෘකා පිළිබඳව මොනවාද ගැඹුරු අවබෝධයක් තියෙන තරමට තමයි උත්තර ලියන්න පුළුවන්. දැන් තේරෙනවද කතන්දරේ? දැන් ඔයාලා හෙට අනිද්දා විභාග ලියන මේ දවස්වල ලියනවනේ. ඔයා ඇත්තටම සම්පූර්ණ විෂය නිර්දේශයේම පාඩම් කරලාද තියෙන්නේ. ඉගෙනගෙනද තියෙන්නේ. හරිද? සමහර අය ඉන්නවා මොනවාද? මාතෘකා පහක් බලන් යනවා. මේ පහෙන් විතරයි මම උත්තර ලියන්නේ. හරිද? ඒ පහේ ඇතුළත ප්‍රශ්න ටික ආවේ නැත්තම් සොරිනි ඔයාගේ විභාගෙට. ඇහුණද මං කියන දේ? එහෙනම් මුලින්ම කරන්න ඕනි දැන් මේවා කියලා වැඩක් නැහැ. මොනවාද? අංග සම්පූර්ණ මොනවාද? විෂය නිර්දේශයට අදාළව හොඳට ඉගෙනගෙන තියෙන්න ඕනේ ප්‍රශ්න වලට උත්තර ගොනු කිරීමේදී. හරිනේ? පැහැදිලිනේ? ඒක අනිවාර්යෙන් සිද්ධ විය යුතුයි. එතකොට අපි කියනවා පැහැදිලිව සටහන් තියෙන්න ඕනේ. ඔය මොන කතාව කිව්වත් වැඩක් නැහැ. පැහැදිලි සටහනක් නැත්නම් පාඩම් කරන්න එකක් නැහැනේ. වටේ නියන්නේ. ඇහුණද? ඊට පස්සේ ඉතින් ප්‍රශ්න පත්‍රේ ගිහිල්ලා උළු වහලා ගණන් කරනවා වටපිටාව බලනවා ඕවා තමයි කරන්න වෙන්නේ. හරියට පාඩම් කරපු එකෙක්ට ඔය පැය 3 මදි පුතේ විභාග ශාලාවට කියලා. මං කියන්නේ එච්චරයි. පෑනම තුස්සන්න වෙලාවක් නැති තරමටම මොනවාද බිසි. ඒ කියන්නේ ඌ හොඳට පාඩම් කරනවා. තේරෙනවද? කල්පනා කරගෙන ඉන්න වෙලාවක් නැහැ. ඇහුණද? ඒ තරමට ඔබ සංවිධානය විය යුතුයි. හරි. මම දැන් ප්‍රවේශය ගැන චුට්ටක් කියලා දුන්නානේ. ඔය මතක තියාගන්න හොඳ ලස්සන ප්‍රවේශයෙන් පටන් ගන්න පුළුවන්. දැන් සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ගේ මනෝ විශ්ලේෂණවාදය කියන්නකෝ. ඔය සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ගේ මනෝ විශ්ලේෂණවාදය පිළිබඳව ප්‍රශ්නයකට උත්තර ලියද්දී හරිද අපිට මෙහෙම එකක් පූර්ව සැලසුම් කරලා හදාගෙන යන්න පුළුවන්. දැන් උන මම කියනවා හරිද පූර්ව සැලසුම් කරලා හදාගෙන යන්න පුළුවන්. එකක් තියෙන පුතේ දැන් A level කාලේ වුණත් රචනා ලියද්දී රචනාවකට ප්‍රවේශ වෙන්න ඉස්සෙල්ලා මොනවාද? රුවන්වැකි කියලා එක જાතියක් තියෙනෝනේ. රුවන්වැකි අහලා තියෙනවද? රුවන්වැකි පාඩම් කරලා තියාගන්න. පැහැදිලිද? රුවන්වැකියක් පාඩම් කරලා තියාගන්න. හරිද? නිකන් ගීතයක පාටයක් හරි කවන්නේ. එහෙම නැත්නම් කවියක් හරි ගාතාවක් හරි තියලා ඒක මුලින් ලියලා තමයි වැඩේ පටන් ගන්න. ඒ වගේ දැන් මනෝවිද්‍යාව ගාථා කවි ඕවා ලියන්න බෑනේ. ඒකට අපි ගන්නවා විද්‍යාත්මකව ලෝකේ කියමනක්. හරිද? මෙහෙම එකක් කියන්න මේක දැන් මේක පැහැදිලි කරන්න වෙයි මම මේ කිව්වා වගේ නෙමෙයි ඒකත් වෙනම කතා කරන්න වෙයි. මම කියන්නම්කෝ ලෝකයේ ඇතිවෙච්ච ලොකුම විප්ලවයක් තියෙන. ඒ තමයි මොනවාද? පෘථිවිය වටා සූර්යයා ගමන් කරනවා කියන වැරදි මතවාදය ගැලීලියෝගේ දුරේක්ෂය සොයා ගැනීම තුලින් මොනවාද ඔප්පු කරා. එහෙමනම් සූර්යයා වටා පෘථිවිය ගමන් කරනවා කියන කතාව. පැහැදිලිද? එතකොට ඔයාලට පුළුවන් මේ කරන්න කොහොමද? පෘථිවියේ කේන්ද්‍රවාදයේ ප්‍රතික්ෂේප වී සූර්ය කේන්ද්‍රවාදය මොනවාද? ව්‍යාප්ත වීමත් සමග ලෝකයේ ඇති වූ ප්‍රබෝධය මෙන් මනෝවිද්‍යාව තුළ මනෝ විශ්ලේෂණවාදය මොනවාද? සහතික කොට ඇත. අන්න පටන් ගන්න හැටි. තේරෙනවද? එතකොට දැන් මහා එකක් කියලා පේනවනේ. පැහැදිලිද? දැන් මේ එහෙනම් මේ න්‍යාය මොනවාද? ලෝකයට එච්චර බලපෑමක් කරපු දෙයක් හොයාගත්ත තරම් වැදගත් මනෝවිද්‍යාවයි. පැහැදිලිද මං කියන කතාව? පැහැදිලිද? ඔයාලා පැහැදිලිද මං කියන්නේ? මං තව එකක් කියන්නම්. දැන් මේක කිව්වා වගේ නෙමෙයි හැමෝම ඒක කරන්න පුළුවන්ද කියලා මං දන්නේ නැහැ. ඔයා දැන් අපි කියමුකෝ දැන් 3rd year එකේදී අපි කියමු 2nd year එකේ කියලා පෞරුෂේ නෑ. ඔව් ඉගෙනුම කියලා තියෙනවනේ ප්‍රවේශම්. ඒක ඉගෙනුම හැඳින්වීම ඉගෙනුම බලපාන සාධක ඉගෙනුම් න්‍යායන් ඕවනේ තියෙදි පුතේ. ඔයා ඔය සියලුම ටොපික්ස් ටික ගන්නවා. හැම එකටම පුතේ ලස්සන ප්‍රවේශයක් පාඩම් කරගන්න. එහෙමද මං කියන දේ? ලස්සන ප්‍රවේශයක් හැම එකටම හදාගන්න. හදාගෙන මොක ඇහුවත් ඔයාගේ ප්‍රවේශයෙන් තමයි ඒ හැම එකටම උත්තර ලියන්න පටන් ගන්න. මොකද කියන්නේ? රවට්ටන්න හදන්නේ නෑ රවට්ටිල්ලක් නෙමෙයි. ඔයාගේ උත්තරපත්‍ර පරීක්ෂකයාගේ
ආකර්ෂණීය ඔබ දිනා ගැනීමට නම් ලස්සන ප්‍රවේශයක් තියාගන්න ඕනේ. මේ સિદ્ધාන්තේ මම ඔයාලට මෙහෙමත් කියන්නම්කෝ. මේක හොඳට ඔලුවට ගන්න පුතේ. ඔයාලා ආයතනයක ඉන්ටර්විව් එකක් ෆේස් කරනවා කියලා හිතන්න. සම්මුඛ පරීක්ෂණ යනවා. කොහොමද සම්මුඛ පරීක්ෂණයට යන්නේ? හොට්ටු පෙරාගෙන, කොණ්ඩේ කඩාගෙන, එහෙමද යන්නේ? එහෙමද යන්නේ? එහෙමද යන්නේ පුතේ? නෑනේ. ඔයා කොහොමද යන්නේ? ඉන්ටර්විව් එක ෆේස් කරන්න යන්නේ පුතේ. එතෙන්ට ගැලපෙන පරිදි අපි කිව්ව මොසරියක් හරි සාරියක් හරි ඒක බොහොම සිම්පල් එකක්. අපි හිතමු ශාස්ත්‍රීය මට්ටමේ දැන් විශ්වවිද්‍යාලයක වගේ නම් ඉන්ටර්විව් එකක් යද්දි ඒ විදිහට ඇඳගෙන මොනවාද සමහරට දැන් ගෑනු ළමයි ලස්සනට මොනවාද මේකප් හරි කමන්නේ තෝල් පාට කරලා මුතු ඇට මාල දාගෙන හරි එහෙම හරි ආකර්ෂණශීලී විදිහට තමයි යන්නේ. එහෙමද මං කියන දේ? දැන් පිරිමි කෙනෙක් නම් මොනවාද ඩීසන් විදිහට ඇඳගෙන යන්නේ. රැවුල හරියට කපලා කොණ්ඩේ හරියට මේ කරගෙන සොක්‍රටිස් වගේ ඉතින් කමන්නේ එහෙම කොණ්ඩේ තිබුණාට පොඩි බාහිර පෙනුම ලස්සනට හදා ගන්න ඕනේ. ඇයි? පුතේ ලෝකේ තියෙනවා මෙහෙම කතාවක්. ෆස්ට් ඉමේජ් එක. ෆස්ට් ඉමේජ් එක. පළවෙනි දැක්ම තමයි පුතේ මිනිස්සුන්ට සදාකාලිකව මතක තියෙන්නේ. ඇහුණාද මං කියන දේ? මිනිස්සුන්ට සදාකාලික මතක තියෙන්නේ පළවෙනියට දැක්ක හැටි. ඌ මෝඩයෙක්නේ. මේ උනම් මාර උගතේ කියලා පළවෙනි ඉමේජ් එක පළවෙනි දැක්ක දැක්ම තමයි පුතේ ජීවිතේට යන්නේ. ඇහුණාද? ඇහුණාද මං කියන දේ? එතකොට ඔයාට යම්කිසි කෙනෙක්ට ඔයා ආදරය කරනවා නම් හරිද මං එහෙමත් කියන්නම්. ඔයා මුලින්ම දැක්ක එක තමයි ඔලුවට යන්නේ. තේරෙනවද? එතනින් පස්සේ වෙන දේවල් ගොඩාක් දේවල් ඔයාට මතක නැති වුණාට පළවෙනි දැක්ම හරි වැදගත්. පළවෙනි බැල්ම දැන් මතක් කරගන්නකෝ. එතකොට මම එන්නම් අනිත් පැත්තට. එතකොට පුතේ ඔයාගේ ප්‍රශ්නයකට උත්තරේ ප්‍රවේශ වෙනකොට ඔයාගේ උත්තර පත්‍ර පරීක්ෂකයාට මොනවාද පළවෙනි බැල්ම දාගන්න ඕනේ. පැහැදිලිද මං කියන දේ? පළවෙනි බැල්ම දාගන්න ඕනේ. දැන් මේකප් කරන්නද? බෑනේ. ඇටමාල එල්ල ගන්නද? බෑනේ. දැන් මේ ඒ කිසි දෙයක් කරන්න බෑ. ඔයාට හැබැයි උත්තරේ ඇතුලේ ලස්සන මොනවාද ප්‍රවේශයක් හදාගන්න පුළුවන්. දැන් තේරෙනවද කතාව? මම පුළුවන් තරම් ඔයාලට තේරෙන හැටි කියලා දෙන්න උත්සාහ කරනවා. හරිනේ? දැන් කතාව තේරුණාද? හරි. දැන් මම ආපහු යන්නම්. අර අපි මුලින් හදාගත්ත එකට පුතේ. ඒක හොඳට බලන්නකෝ. එතකොට සර් ප්‍රවේශයට අපි කොච්චර ප්‍රමාණයක් ඇතුළත් කරනවද? ප්‍රවේශයට මම කියනවා 10ත් 15ත් අතර. ඔයා ප්‍රවේශයට ගන්නවා නම් ගන්න ඕනේ 10ත් 15ත් අතර තමයි ප්‍රශ්නයට ලියන උත්තරය. කියන්නේ ඔයාගේ වචන සංඛ්‍යාව. හොඳේ? වචන සංඛ්‍යාව මොනවාද? 10ත් 15ත් අතර තමයි ගන්න. එහෙමනද? ඊට පස්සේ අපි කියමු 10ක් වුණත් කමන්නේ. හොඳේ? අවසානයේත් සමෝදානයත් 10ක් 10ක් තිබුණත් ඇති. හොඳේ? සමෝදානෙ මොනවාද? 10ක්. උපරිම 15ක්. හරිද? උපරිම 15ක්. දැන් අපි කියමු 10ක් ගත්තොත් බොඩි එක ශරීරය ප්‍රශ්නෙට උත්තර ගොඩනැගීමේ 80ක් තියෙන්න ඕනේ. අහුණාද මං කියන දේ? 100 කීයක් තියෙන්න ඕනද? 80ක් තියෙන්න ඕනේ. 15 කියොත් අනිවාර්යෙන් 70ක් තියෙන්න ඕනේ. එහෙමනම් පුතේ ඔයාගේ ප්‍රශ්නෝත්තරය ਸਰව සම්පූර්ණ වෙන්නේ මොනවාද? වැඩි කොටසක් කොතෙන්ට යන්න ඕනද? කොතෙන්ට යන්න ඕනද? මැද. එහෙම නැත්නම් මොනවාද? අන්තර්ගතය. අන්තර්ගතය. අන්තර්ගතයේ තමයි පුතේ ප්‍රශ්නයක වැදගත්ම කොටස. ඇහුණාද මං කියන දේ? මොකද්ද? අන්තර්ගතයේ තමයි ප්‍රශ්නයේ වැදගත්ම කොටස. ඒක නිකන් මොන වගේද කියන්නම් මං. හරිද? ගෙයක් ගන්නකො. ගෙයක් ලස්සන ගෙයක්. ලස්සන ගෙයක එන්ට්‍රන්ස් එක තියෙනවා ලස්සනට. පැහැදිලිද? ගේ ඇතුළේනේ පුතේ වැදගත්. ගෙයක් හදලා පිට නෙමෙයි ඉන්නේ නේ. ගේ ඇතුලේ කොච්චර රූම්ස් ගානක් තියෙනවද? හරිද? ඒක සාලේ කොහොමද? පුටුවේ තියලා තියෙන්නේ කොහොමද? පහසුකම් කොහොමද? බාත්රූම් තියෙනවද? කිචන් තියෙනවද? ඕක ටිකනේ හොයන්නේ. ඊට පස්සේ මොනවද? අන්තිමට මොනවද? අන්තිමට තමයි පිටිපස්සට යන්නේ. පැහැදිලිද? ඉතින් අපි පිට වෙන තැනට යන්නේ. එක්සිට් එකට යන්නේ. හැබැයි එන්ට්‍රන්ස් එක ලස්සනටම හදනවනේ. දැකලා නැද්ද? ඔය ගෙවල් වල ලස්සනට හදන්නේ කොහෙද එන්ට්‍රන්ස් එක? හරිද?
ඒක ලස්සනට තිබුණාට අපි වඩාත්ම සැලකිලිමත් වෙලා ගේ ඇතුලේ තියෙන පහසුකම් ටික තමයි වැඩියෙන් හදාගන්නේ. හරිද? ඒත් අවසානයේ ඊටමත් කෙටියෙන් අපි සමහර අය අවසානයේ වැඩක් කරලා නැති එහෙම වෙන්න පුළුවන්. එහෙම වෙන්න බෑ හොඳේ. ලස්සන ගයක් මං කිව්වේ හොඳේ. පැහැදිලිද? දැන් ඔයාලට තේරෙනවද? එහෙනම් ශරීරේ දැන් මේ මොලේ තිබුණාටත් වැඩකුත් නැහැ. පයින් ඇවිද්දර වැඩකුත් නැහැ. ওই ශරීර කූඩුව අරගෙන. හරිනවද? මේ අන්තර්ගතය ඇතුළ ලස්සන වෙන්න ඕනේ. තේරුණාද මං කියන දේ? තේරුණාද මං කියන දේ? එහෙනම් ඔයා ලස්සන ප්‍රවේශයක් හදාගන්න. මොනවාද අන්තර්ගතය හරිය ලස්සනට ගලාගෙන යන්න ඕනේ. අන්න ඒකෙදී මොනවාද අර ව්‍යාකරණ කියන ඒවා 100% නැත්තත් මොනවාද වාක්‍යයක් තේරුම් ගන්න පුළුවන් විදිහට ලියන එක හරි වැදගත්. පද බෙදීම කියන එක හරි වැදගත්. ඡේද අනුව ලියන එක අපි යම්කිසි මතයක් ගොඩනගනවා නම් ඒක අවසන් වෙනකොට මොනා කරනවද? ඊට පස්සේ අපි අලුත් ඡේදයක් අලුත් කාරණයකට අලුත් ඡේදයක් යනවා. හරිද? මම දැන් උන අන්තර්ගතයේදී තව මට වැදගත් දෙයක් ඔයාලට කියලා දෙන්න ඕනේ. විභාග ලිවීමේ කුසලතාවයකුත් තියෙන්න ඕනේ පුතේ. මොකක්ද? විභාග ලියන කුසලතාවය. මොකක්ද විභාග ලිවීමේ කුසලතාවය කියන්නේ? දැන් මම ගත්තොත් එහෙම මගේ පෞද්ගලික ගත්තොත් මගේ අර ලෝකේ මොනවාද හොඳට ඉගෙන ගන්න පුළුවන් උන්ගේ අකුරු කැතයි කියනවනේ. හරිද? මම ලකුණක් දෙකක් දාගන්න බෑ නැත්තම් හරි නෑනේ. එතකොට මේ අකුරු කැත අය ඉන්න පුළුවන්. හරි මුත්තු කැට වගේ අකුරු තියෙන අයත් ඉන්න පුළුවන්. පැහැදිලිද? දැන් මම කොච්චර try කරත් පිටපත් කොච්චර ලියලා තියනවද? කොච්චර දේවල් කරත් මගේ අකුරු නම් ආයේ වචනිකව හද්ද කැතයි. එහෙමද මං කියන දේ? මෙලෝ සතෙකුට බලා ගන්න බැරි කියන අප්පිරිය හිතනවා මටම අප්පිරිය හිතනවා මගේ අකුරු. දැන් තේරෙනවද කතාව? අනේ සර් මමත් එහෙමයි කියලා ඔයාලා කියන්න පුළුවන්. එතකොට සර් කොහොමද මේ A level වලට A තුනක් දැම්මේ? ෆස්ට් ක්ලාස් එකක් ගත්තේ කොහොමද ඩිග්‍රියට? අන්න ඒක මං කියන්නම්. කවදාවත් සිංහල වලට පොතේ A B වලින් අඩුව මට තිබිලා නැහැ. හරිද? එතකොට O level මොනවාද? A සාමාර්ථයක්. A level A සාමාර්ථයක්. විශ්වවිද්‍යාලේ මං ෆස්ට් ඉයර් එකේ සිංහල ලිව්වා. පේපර්ස් දෙකට මේ දෙකක් තියෙනවා. පැහැදිලි මං කියන දේ. එතකොට මගේ අකුරු අම්බානට කැතයි. එතකොට අකුරු බලපාලා තියෙනවද විභාගෙට? බලපාලා තියෙනවද? භාෂාවකට අකුරු ලස්සන නෙමෙයි පුතේ වැදගත් වෙන්නේ. අකුරු පැහැදිලි. හොඳේ? ඔන්න වරද්ද ගන්න එපා. හොඳේ? දැන් ආය අකුරු ලස්සන ලියන්න කරන්න බෑනේ නේ. අකුරු පැහැදිලිව ලියන්න ඕනේ. අකුරු පැහැදිලිව ලියන්න නම් අපි පොඩි පොඩි උපක්‍රම පාවිච්චි කරන්න ඕනේ. මම උපක්‍රම කිහිපයක් කියලා දෙන්නම්. මම කරපු දේවල්. හොඳේ? මොකද මගේ අකුරු කැත නිසා මම කරපු දේවල්. එක උපක්‍රමයක් තමයි දරුවෝ දැන් අපි කියමුකෝ විෂය කරුණු ටිකක් පෙළ ගස්සන්න තියෙනවා දැන් සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ගේ පෞල් සංවර්ධන අවධි කියලා හිතන්නකෝ මුඛාවධිය පායක අවධිය ලිංග රූප අවධිය නිලීන එහෙම නැත්නම් ගුප්ත අවධිය ප්‍රජනන අවධිය එහෙම නැත්නම් බුද්ධකාම අවධිය කියලා පහක් තියෙනවනේ එතකොට ඒ වගේ කරුණු තියෙනවා නම් පෙළ ගස්සනවා 1 2 3 4 කියලා එහෙනම් ඊට පස්සේ එක විස්තර කරනවා දෙක විස්තර කරනවා තුන විස්තර කරනවා ඒව පැහැදිලිවම ඇහැට වදින්න තියෙනවා උත්තර පත්‍ර පරීක්ෂා බලනකොටම කියවන්න දෙයක් නැහැ. එයා දන්න ඇතුළත තියෙන මේ ටික කියන එක. දැන් තේරෙනවද කතාව? තේරෙනවද? ඒ කියන්නේ මෙහෙම බැලූ බැල්මට අපි මෙහෙම පිටුවක් පෙළලා බලනවා නම් ඒකේ අන්තර්ගතයේ උත්තර පත්‍ර පරීක්ෂකයාට අකුරෙන් අකුර කියවන්නේ නැතිව එයාට sannivedana වෙන හැටි, පේන හැටියට ලියන්න ඕනේ. මම හැමදාමත් කියනවා ඔයාලට නිර්වචනයක් ලියාදී මොනවාද? උද්දෘත කරලා ලියන්න. උද්දෘතයේ යටින් මොනවාද? අදාළ විද්‍යාඥයාගේ නම ලියන්න. පැහැදිලිද? ඒක ඡේදයෙන් කඩලා එහෙන් ඡේදය ඇතුලේ ලියන්නේ නැහැ. දැන් සමහර අය කියනවා මම මුඛාවධිය පායකවද ලිංග එක ඡේදය ඇතුලේම තියෙන පුතේ. එහෙනවද මං කියන්නේ? එතකොට ඕක sannivedanaya වෙන්න. ඒ කියන්නේ පේන්නේ නැහැ සමහර විට. පැහැදිලිද මං කියන දේ? තව එකක් පුතේ. දැන් විශේෂ කරුණු තියෙනවා. විද්‍යාඥයන්ගේ නම් වර්ෂ හරිද? එහෙම නැත්නම් පොතක නමක් එහෙම නැත්නම් ඔය විශේෂ කරුණක් තියෙනවා නම් මේක ඉතින් හැමෝටම කරන්න බෑ. මං කිව්ව නිසා කරන්න යන්නත් එපා. පෑන් දෙකකින් ලියන්න ඕනේ. නිල් පෑනෙන් උත්තරේ ලියාගෙන යනවා නම් අපි මොනවාද කළු පෑනෙන් මුඛාවදී පායකාවදී ලිංග රූප විශේෂ කර විශේෂ කරුණු ටික වෙන පෑනකින් ලියනවා. තේරෙනවද? දැන් වෙන පෑනක් අල්ලන්න අත එහෙම කරන්න බැරි නම් එක උඩ එක දෙපාරක් ලියනවා. එතකොට highlight වෙනවා. තේරෙනවාද? කියන්නේ එකපාරක් ලියලා ඒක උඩ ආයෙ වතාවක් ලියනවා. අනේ සර් එක උඩ එකක් ලියන්නේ කොහොමද? මට විනාඩි 35 මදි. හැබැයි ඉතින් ඔයා විනාඩි 35 නෙමෙයි ඔයා පැයක් ගත්තත් ඔයාගේ ප්‍රශ්න උත්තරේ
ආ, අනිත් කෙනාට පේන්නේ නැත්තම් වැඩක් නෑ වට ලකුණු හම්බෙන්නේ නෑ. තේරෙනවද? එහෙනම් පුතේ අකුරු ලස්සන කියන එකට වඩා වැදගත් වෙන්නේ මොකද්ද? පැහැදිලිව උත්තර ලියන එක. හොඳේ? ඒ නිසා අකුරු කැතයි කියලා පසුබහින්න එපා. මං අර කිව්වා වගේ මොනවද highlight වෙන්න වචන කඩලා ලස්සනට ලියන්න ඕනේ. පැහැදිලි ලස්සනට කියලා කියන්නේ පැහැදිලිව ලියන්න ඕනේ. දැන් හරිද ඒ කාරණේ? ඔන්න එක උපක්‍රමයක්. තේරුණාද? මං කිව්ව එක තේරුණාද? උද්ෘතය ලියනකොට ඔව් ඡේදයෙන් සර්. කඩලා ලියන්න ඕනේ. හරිද? එතකොට තව එකක් තියෙනවා පුතේ මේ ගොඩාක් අය උත්තර ලියන්න යද්දී ගෙදර නිකන් කොළ අරන් යනවා වගේ මේ ආර්ථිකේ පොඩි නෙමෙයි මහා පරිමාණ නිකන් මේ ඒ කියන්නේ දරිද්‍රතාවයෙන් පෙළනවා වගේ සමහර අය උත්තර පත්‍ර පරීක්ෂකයා මේ ලකුණු දාන කොටසක් තියෙන ඒකෙත් උත්තරේ ලියනවා. අගේ යට මෙහි කුරුමේ අකුරෙන් අන්ටු අකුරෙන් චූටියට ලියනවා. ඒ ගොන් වැඩේ කරන්න එපා. හරිද? එහෙමද මං කියන දේ? ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්න ඕනේ පිටුවක ලියන්න ඕනි ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය අනිවාර්යෙන් ලියන්න. හරිද? ඒ කියන්නේ චුට්ටක් ලියන්නත් එපා. මේ අපි සල්ලි ගෙවලා තියෙන මේවට තියෙන කොළ ටික ඔක්කොම අරගෙන ලියනවා කියලා එහෙම ලියන්නත් එපා. හැබැයි ඉතින් අපි දන්නවා පිටුවක ලියන්න පුළුවන් ප්‍රමාණයක්. ඒ ප්‍රමාණය හැරෙන්නට ලෝභයි කියලා හරස් අතටයි මුල් අතටයි හැම අතටම කරුණු ලියන්න යන්න එපා. එහෙම ලියන ගොඩක් අයට වෙන්නේ මං කියන්න මොකක් කියලා. අනිවාර්යයෙන් මෙයාලා කරන්නේ මොකද්ද කියලා මං කියන්නම්. ප්‍රශ්න ටිකක් උත්තර ලියාන යද්දී මුල් ප්‍රශ්නෙට මතක් වෙනවා ටිකක් දුර ගියාම. අන්න ආපහු එන මුලට මේ ටිකත් මේකට අයිති මේක බලන්නේ නැතයි මේකට ලකුණක් දෙන්නේ නැතයි කියලා ලියනවා. ඕක තමයි ඔහොම වෙන්න හේතුව. එතකොට මම දැක්ක එක ලෙක්චරර් කෙනෙක් මෙන්න මෙහෙම කතාවක් කියනවා. හොඳට ඔළුවේ තියාගන්න. අනේ ළමයිනි උත්තර ලියද්දී මම ඒ කිව්ව විදිහෙන් කියනවා. උත්තර ලියද්දී ප්‍රශ්නයක් පටන් ගත්තා නම් ඒක එතනින් අවසන් කරලා ඊතල ගහලා පස්සේ පිටුවක් තියෙනවා මෙන්න මේ පිටුවේ මේකේ ඉතිරි උත්තරය කියලා යන්න එපා. හරිද? ඒ කියන්නේ සමහර ඔයාලා කරන්න එපා මේ ගොංගම් හොඳේ මම මේව කියන්නත් කැමති නෑ. සමහර අය ඉන්නෝ දැන් පළවෙනි ප්‍රශ්නේ කියන්නකෝ. පළවෙනි ප්‍රශ්නේ උත්තරේ සමුදානය අවසන් කරගෙන නෑ. මූ මොකද කරන්නේ? ඊතලයක් ගහලා ඉනෝ 21 වන පිටුවේ මේකේ ඉතිරිය ඇත. ඒක නිකන් ටෙලි නාට්‍යයක් වගේ. හොඳම හරියකෝ මූ මොනවාද ප්‍රශ්නෙට උත්තර ලියන එක කල් දාලා අන්තිම වතාවට මූ මොනවාද ඒ කියන්නේ කොටස් වශයෙන් යන ටෙලි නාට්‍යයක් වගේ ඒ හොඳම හරියට එනකොට යකෝ නාට්‍ය ඉවරයිනේ ඊට පස්සේ ඒ නාට්‍ය ඉතිරි කොටස බලන්න යන්න ඕනේ 21 වෙනි පිටුවට පැහැදිලිද ඒකෙදි මොකද වෙන්නේ ඒ උත්තරේ ලියන මනුස්සයාට මොකද වෙන්නේ සමෝදානේ නැති නිසා උට ලකුණු දෙන්නේ නැහැ ඒ සමෝදානයට දෙන ලකුණු ටිකක් තියෙනනේ පුතේ ඒ ලකුණු දෙන්නේ අර පිටුව බලන්න හයර් යන්න දෙන්නේ නේ ටීවිල් එක හයර් යන්න ඕනේ 21 වෙනි පිටුවට පැහැදිලි ඒ වගේ වැඩක් කරනවලු ළමයි හොඳේ මේ කිව්ව දේවල් මං කියන්නේ හරිද එහෙනම් මතක තියාගන්න අපි සම්පූර්ණ ප්‍රශ්නෝත්තරයක බොඩි එක හදාද්දී ආරම්භය ගැන මම ඔයාලට කියලා දුන්නා. හොඳ ලස්සන ආරම්භයක් තියෙනවා ආකර්ෂණීය කර ගන්න. අන්තර්ගතයේ සාරවත් ඊට අදාළ කරුණු ටික තියෙනවා. මෙන්න මේ අවසානයේ තියෙන පොතේ මොනවාද? සමෝදානය. හරිද? සමෝදානය. අවසාන තියෙන මොකද්ද පුතේ? සමෝදානය. ඒ කියන්නේ ප්‍රශ්නයක් ආරම්භ කළාම ඒ වගේම අන්තර්ගතයේ ඉදිරිපත් කරාම ඒකේ සමෝදානය ප්‍රශ්නයට උත්තරය අවසානයේකුත් තියෙන්න ඕනේ. පැහැදිලිද? සමහර උන් ලව් එක පටන් ගන්නවා. ඒ කියන්නේ අර මුලින් ෆස්ට් ඉමේජ් එකෙන් දැකලා ලව් එක පටන් ගන්නවා. පටන් අරගෙන මොනවද ලව් එක කරගෙන කන්ටිනියු කරගෙනත් යනවා. අන්තිම මේක විවාහයෙන් කෙලවර වෙන්න එපා පුතේ. ඌ ඒ මැදදීම ඌ බහැලා යනවා. ඒක අග නෑ. අනිත් එක දන්නෙත් නෑ මොනවද? මුගේ සම්බන්ධය දැන් නෑ කියලා. පැහැදිලි මං කිව්වද? එක්කෝ ඒක අවසන් කරලා තව ලව් එකක් පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ උත්තරේ අවසන් කරලා ආයෙ තව ප්‍රශ්නයක් පටන් ගන්න ඕනේ කියලා මං කියන්නේ. තේරෙනවනේ වාට? තේරුණාද? එතන මග දාලා යනවා. මග දාලා යන්න එපා. මොකද ප්‍රශ්නවලට පිළිතුරු වලට ලකුණු දෙන්නේ මෙන්න මුල මැද අග කියන තුන් තැන්හිම බලලා. තේරුණාද? තව ළමයි කරන ගොන් වැඩක් මං කියන්නම්. මේව හොඳ ගොන් වැඩ හොඳේ. මට ඕනි 100කට ලකුණු 40යිනි. හරිද? ප්‍රශ්න 5කට උත්තර ලියන්න තියෙනවා. එකකින් පළවෙනි එක ලිව්වා මේකට මට ලකුණු 10යි. දෙවෙනි එක ලිව්වා මේකට 10යි. ප්‍රශ්න 5ක් ලියන්න තියෙනවා. අම්මෝ මම ප්‍රශ්න 5 ලකුණු 50යි. හරිද? 10 කියලා කියන්නේ දැන් ඇත්තටම ඕක දෙන්නේ කොහොමද? ප්‍රශ්න 5කට අපි බැලුවොත් එහෙම ලකුණු 20ක් හම්බ වෙනවනේ.
ප්‍රශ්න 5කට ලකුණු 20යි 100 හැදෙන්නේ එහෙම කියලා හිතන්නකෝ. assignment නැහැනේ. එතකොට 20න් 10ක්වත් මට දෙන්න එපා. පැහැදිලි මං කියන දේ. ඒ නිසා මම භාගයක් ලියලා තියෙන එක. එක ප්‍රශ්නයකට භාගයක් ලියනවා. ලෙක්චරර් මං ගැන හිතලා මම මේක ලියලා තියෙන භාගයක්. ඒ භාගයට ලකුණු දෙන්න එපා. උඹ හිතුවද මේක මැක්ස් කියලා? A level max කරන වගේ වැඩක් කියලා හිතුවද? A level max වල නම් ගණන් හදන පියවර වලට ලකුණු දෙනවලු. එහෙමද මං කියන්නේ? හැබැයි පුතේ මේ රචනා ප්‍රශ්න ලියන ආර්ට් විෂයන් වල භාගයට උත්තර ලියන ඒවාට ලකුණු දෙන්න මන් දන්නේ සමහර අය දෙනවද කියලා. ඒක සහ මුලින්ම වැරදි. පැහැදිලිද? ප්‍රශ්නයක් ඇහුවනම් උත්තරේ සම්පූර්ණයෙන් දුන්නොත් තමයි ලකුණු සම්පූර්ණයෙන් දෙන්න පුළුවන්. තේරෙනවද? ඒක තමයි රීතිය. ඒ සමහර අයට ඉතින් අනුකම්පාව ඇදලා පවුනි ඉතින් පොඩ්ඩක් හරි ලියලා තියෙනවානේ. හරි එහෙම කියලා හිතලා දෙන්න පුළුවන්. සමහර අය මෙහිමයි. දැන් මමත් උත්තර බලලා තියෙනවනේ වේලාසන ලියනේවා. සමහර කොටස් ටික ලියලා දැන් විනාඩි 35 ලියන්න මම ළමයිට කියලා තියෙන්නේ. අන්තිම ටික නැහැ. හරිද? අන්තිම ටික නැහැ. අන්තිම ටික මොනවාද? මම හිතා ගන්න ඕනේ. එහෙනම් මේක ඒ ටික මම ලියන්න ඕනේ. ඒ ලියලා ඉවරලා තමයි මම උත්තරේ බලා ගන්න ඕනේ. තේරෙනවද මම කියන දේ? එහෙම නැත්නම් අන්තිම ටික අපි කියන්නේ ඇදගෙන ගිහිල්ලා. හරිද? ඇදගෙන ගිහිල්ලා. අඩුතරේ දැන් තියෙන එකේ පොඩි හරි අදහසක් ලියන්නේ. හැබැයි පටන් ගෑම තියෙනවා මහා ආරම්භයේ තියෙනවා මොනවාද? 150ක් විතර ආරම්භයක් කරන් තියෙනවා. සර් මම විනාඩි පැය එකමාරක් ගත්ත සර් පළවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්න. පැය එකමාරක් ගත්ත සර්. පැය එකමාරක් ගත්තට පස්සේ පුතේ උඹට තව පැය එකමාරක් ඉතිරි විභාගයක්. හරිද? පළවෙනි එකට පැය එකමාරක් මං ඉතින් කියන භාෂාවෙන් කියන්න. ඉටි ගෙඩියක් ලිව්වද බං? පැය එකමාරක්. මම නිකමට අහන්නේ. විනාඩි 35 ඒවා දෙකක් කියන්නේ. 30 ඒවා දෙකක් 60යිනේ. පැය එකයි විනාඩි 10ට ප්‍රශ්න උත්තර දෙකකට ලියන කාලේ එකකට ගන්නවා. අන්තිමට ඔය ඇදගෙන යන එක සිද්ධ වෙන්නේ අන්තිම ප්‍රශ්නෙට. පැහැදිලිද? අන්තිමට ලියන ප්‍රශ්නේ ඒක තමයි වෙන්නේ. එතකොට සමහර අය ලේසිම ප්‍රශ්නේ මුලින් ලියනවා. එහෙනවද මං කියන දේ? ලේසිම ප්‍රශ්නේ මුලින් ලියනවා. ඊළඟ ලේසි වෙන ප්‍රශ්න ටික මුලින් ලියා යනවා. අවසාන ප්‍රශ්නේ අමාරු වුණාට පස්සේ වෙලාව යනකොට මොනවද කලබල වෙනවා. ඒතර කොහොමත් මේ ප්‍රශ්නේ කචල් වෙනවා. මම පුංචි උපක්‍රමයක් කියන්නම්. ඔයාලට ලේසිමයි කියන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක අන්තිමට ලියන්න. එහෙමනද? ඇයි? අන්තිම වෙලාවේ බොහෝ දුරට ඔයාලට කාලය එහෙම වුණත් ඔයා දන්නු මේක අන්තර්ගතයේ මේ ටික කියන එක. පැහැදිලිද? ඔයා තෝරගත්ත ප්‍රශ්න පහෙන් මම නම් කියන්නේ අමාරුම ප්‍රශ්නේ මුලින් පටන් ගත්තා නම් හොඳයි. හැබැයි අමාරුම කියලා කියන්නේ අමාරුම එක නෙමෙයි. අමාරුම එක පටන් ගත්තාම පළවෙනි ප්‍රශ්නේ අල වුණාම ඉතිරි ඒවට යන්නේ නෙගටිව් මයින්ඩ් එකක්. පැහැදිලිද මං කියන දේ? ඒක මම දන්නේ අමාරුම කියන්නේ දන්නේ නැහැ කියන එක. හොඳේ. හැබැයි ඔයා දන්නවා. හැබැයි මොනවාද? යම් සංකීර්ණතාවයක් තියෙන ප්‍රශ්නේ ලිව්වට කමන්නේ. හැබැයි එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මං කිව්වනේ ප්‍රවේශي ලස්සනට තියෙන්න ඕනේ කියලා. ඒ නිසා අපි මොනවාද? ලස්සනට තියෙන ප්‍රශ්නය මුලින් ගත්තට අවුලක් නෑ. මොකද සාමාන්‍යයෙන් අපිට ප්‍රශ්න පත්‍රයක උත්තර පත්‍ර පරීක්ෂකයා මුලින් බලන ප්‍රශ්නයට ඔයා දීලා තියෙන උත්තරය අනුව ඔයාගේ මොනවාද? මයින්ඩ් එක එයා හිතා ගන්න. පැහැදිලිද? ඒ කියන්නේ මේ විෂය පිළිබඳව ඔයාගේ කොච්චර දැනුමක් තියෙනවද කියලා පළවෙනි ප්‍රශ්නේ උත්තරේ බලාගත්තම ඇති. එතකොට කියන්න පුළුවන් මූ මෙතනින් එහාට මොකද්ද කරේ කියන එක. තේරුණාද මං කියන දේ? මම එකෙන් අදහස් කරන්නේ සංකීර්ණ ප්‍රශ්නයක් තියෙනවා නම් අවමේ මැදක හරි ලියලා ඉවර කරලා තියාගන්න. මොකද අන්තිම ටයිම් එකත් එක්ක ඔයා තරම් කරද්දී ඔයාගේ අතින් ලස්සනට උත්තරයක් ගොඩනගා ගන්න බැරි වෙනවා. පැහැදිලි මොකද සංකීර්ණතාව වැඩි වුණාම. එතකොට ඒක ටාගට් කරන්න. දැන් ගොඩාක් අයට කෙටි සටහන් ලියන්න එනවනේ. දෙකක්වත් කෙටි සටහන් ලියන්න එනවා කියලා කියන්නේ. එතකොට 10 10 නේ එකකට හම්බෙන්නේ. හරිද? මං කියන්නේ සාමාන්‍යයෙන් කෑම වේලා කාලා අතුරුපසට තමයි පුතේ ඒ වගේ ප්‍රශ්න හම්බෙන්නේ. අතුරුපසට පැහැදිලිද? කාප් එක දිරව ගන්න. ඇයි පුතේ කෙටි සටහන් ලියන්න එනකොට ඒක මම හිතනවා වාසිය කියලා. ඇයි වාසිය කියන්නේ? හරිද? කෙටි සටහන් අනිත් එක ලියන්න තියෙන්නේ. අර පැහැදිලි කරන්න, විස්තර කරන්න, ਵਿਚාරය කරන්න වගේ ඒවා නෑ නේ එකේ. ඇහුණද? ඒක පොඩි සටහනක් ලියන්න තියෙන්නේ. ඒ වගේ ඒවා මං හිතනවා අවසාන ප්‍රශ්නේ තෝර ගැනීම හොඳයි. ඒ රේස් එක දුවනකොට ඒක හොඳටම කරගන්න පුළුවන්. හරි. ප්‍රශ්න තෝරා ගැනීම කියන එක හරි වැදගත්. මම තව එකක් කියන්නම් ප්‍රශ්නෝත්තර උත්තර ලියද්දී පුතේ ඔය අනිවාර්යෙන් ප්‍රශ්න පත්‍රයේ සියලුම හිමිකම් ඇවිරිනි කියන වචනේත් කියවන්න.
ඒ කියන්නේ පුතේ පත්තරේ මුලින් ඉඳලා අගට බලනවානේ අග ඉඳලා මුලට බලනවා වගේ අනිවාර්යෙන් කියන්න. දැන් සමහර විට තියෙනව මොනවාද? ගිය අවුරුද්දේ වෙච්ච දෙයක් මම කියන්නේ. ගිය අවුරුද්දේ මනෝවිද්‍යාවට ප්‍රශ්න 5කට උත්තර ලියන්න ආවා. එහුණාද? ඊට කලින් ආවේ කීයද? ප්‍රශ්න 4යි උත්තර ලියන්න. සමහර ළමයි ප්‍රශ්න 4ට උත්තර ලියලා ගෙදර ආවට පස්සේ තමයි දන්නේ ප්‍රශ්න 5ක් තියෙන උත්තර ලියන්න කියලා. ඇහුණාද මං කියන කතාව? දැන් එහෙම ලියපු අය මේ පාරත් ආපහු විභාග ලියනවා ඇති. හැබැයි මම සෙමිනාර් එකේදී කිව්වා ප්‍රශ්න 5ක් එන්න ඉඩ තියෙනවා. ඒ නිසා මහන්සි වෙන්න. හැබැයි උඩ බලලා නැහැ. උඩ තියෙනවා දැන් මෙහෙම ඇහුවොත් ප්‍රශ්න පත්‍රේ පළවෙනි ප්‍රශ්නය ඇතුළු ප්‍රශ්න 5කට උත්තර ලියන්න කියලා ආවොත් අතහැරලා තිබුණ මොකෝ වෙන්නේ? ඔව්. දැන් එහෙනම් මාත් පාර තර්ඩ් එකේ පළවෙනි කොටසට ලිව්වේ මේ ওই ප්‍රශ්නෙම වුණා මට. මේ ඒ කියන්නේ ප්‍රශ්න 5ක් ලියන්න තිබුණා මං 4යි ලියලා ආවේ. ඒත් මට C එකක් ඒකට තිබුණා. මේ ඒ ප්‍රශ්නේ මටත් වුණා. ඔව් ඒ කියන්නේ B එකකට යන්න තිබිච්ච එකක් නැති උනේ. හරිද? B එකක් සමානට A එකක් වෙන්න තිබුණා. ඒතකොට ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒ නිසා ප්‍රශ්න පත්‍රයේ කියවන්න මුලින්. අනිවාර්යෙන් විනාඩියක් දෙකක් ගියාට කමන්නේ කියවන්න. ඇහුණාද? මටත් නේ ඔකමනේ. මధుෂිතත් ඒක වෙලා. තව ඉන්නවා ඇති මෙතන සද්ද නැතුව ඉන්න දැන් ඔය විවෘතව කතා කරන් දෙන්න අය. මම හතරයි ලිව්වේ ඒකට තමයි 100 තියෙන්නේ. තවත් ඉන්නවද එසේ අය ඇතිනේ මෙතන? ඇතිනේ? ඉන්නෝ සද්ද නැතුව ඉන්නෝ. කමන්නේ. එතකොට පුතේ අනිවාර්යයෙන්ම මුලින් තියෙන සියලු දේවල් කියවන්න. ප්‍රශ්න පත්‍රයේ නම තියෙනවද? පළවෙනි එක ඒක හොඳේ. හරියටම ප්‍රශ්න පත්‍රයේ නමද? කෝඩ් එක හරියද? එතකොට ප්‍රශ්න කීයකට උත්තර ලියන්න තියෙනවද? ওই ටික බලන්න. ඔයාගේ අධ්‍යයන වර්ෂයට ගැලපෙන ප්‍රශ්න පත්‍රයද හම්බෙලා තියෙන්නේ. ඒව ටික බලන්න ඕනි. හරිද? ඊට පස්සේ ප්‍රශ්න 8ක් එනවනම් 7ක් හරි 8ක් නෙන්නේ සාමාන්‍යයෙන්. 8 බලනවා. 8 බලලා ඔයා සිලෙක්ට් කරගෙන යනවා. සිලෙක්ට් කරගෙන ගිහලා සමහරට 8ම ලියන්නත් පුළුවන් වෙන්න පුළුවන්. පැහැදිලිද? අන්න එතනදී ඔයා සමහර ප්‍රශ්න අතාරින්න ඕනිනේ. දැන් ඔක්කොම ලියන්න ඕනේ නෑනේ. පහෙන් ලියන්න ඕනේ. අන්න දැන් මම පැහැදිලි කරන්නම් පුතේ. ඔය කොච්චර කතා කිව්වත් ගොඩාක් අය අමතක කරන විශේෂ තැනක් පිළිබඳව. හරි. මම හිතනවා නදීෂායි මට මధుභාෂිනීතුවයි උදව් කරා කියලා. හරිද? මේ සමෝදානයේ එහෙම නැත්නම් අවසානයේදී පුතේ අපි ඕනම ප්‍රශ්නයක තියෙනවා අවසානයක්. හරිද? ඔයාලා අහලා තියෙනවා පැහැදිලි කරන්න කියලා එනවා. ඇහෙනවද මං කියන දේ? ප්‍රශ්නයකට උත්තරේ ලියද්දී එනවා පැහැදිලි කරන්න කියලා. පැහැදිලි කරන්න කියලා ආවොත් ඔයා මොකද්ද ලියන්නේ? කියා. දැන් සමෝදාන කියන්නේ අවසන් කරගන්න ඉපැයි. අවසානයේදී මොකද්ද කරන්නේ? අයත් ප්‍රශ්නෙම කොටසක් ලියලා උක්ත පරිදි මේ පැහැදිලි කළ හැකිය. අන්න ඒක. ප්‍රශ්නේ කොටසක් ලියලා නෙමෙයි සමස්තය මොනවද සමරයිස් කරනවා. ලියලා ඔව් උක්ත පරිදි ඔව්. පැහැදිලි කළ හැකිය. ඔව්. ඒ කියන්නේ මුලැමැදාග ටික මේ උඩ තියෙන අන්තර්ගතයේ කෙටියෙන් ෂෝට් නෝට් එකක් දාලා අපි මොනවද පැහැදිලි කළ හැකියි. ඒකට අපි කියන සමාලෝචනය. ඇහෙනවද මං කියන දේ? දැන් අපි මං ඉස්සෙල්ලා කිව්ව එකම කියන සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්ගේ පෞර සංවාද අවධි කියලා මුඛ අවධි, පායවර අවධි, ලිංග රූප අවධි, නිලියන අවධි, ප්‍රජනන අවධිය ආදී වශයෙන් පැහැදිලි කළ හැකියි. ඔන්න අවසන් කරන්න හැටි. පැහැදිලි කිරීමේදී පැහැදිලි කරනවා නම් මං අහනවා මෙහෙම එකක්. අපි මේක ප්‍රැක්ටිකලි කතා කරමු. පැහැදිලි කරනකොට ඔයාට වඩාත් පැහැදිලි වෙන්නේ මොන විදිහට මං ඔයාට කියලා දුන්නොත්ද? මං ඔයාට පාඩම උගන්වද්දී මොන විදිහට කියලා දුන්නොත්ද පැහැදිලි වෙන්නේ? උදාහරණයක් එක්කන් අරගෙන කියලා දෙනවා. එහෙනම් ඔයාගේ ප්‍රශ්නේ පැහැදිලි කරන්න තියෙනවා මොකද්ද අංක එකට එන්න ඕනේ? උදාහරණ සහිතව ලියන්න ඕනේ අපි ලියන ඒවා. තව මොනවාද අපි පැහැදිලි කරන්න යොදන උපක්‍රම? උදාහරණ වලට අමතරව. රූප සටහන්. රූප සටහන්. හරිම වැදගත් එක. හොඳේ. රූප සටහන්. තව මොනවාද? තව ඉතින් ඔයාට කරන්න බෑ. පින්තූරෙ ඉතින් අලවන්න බෑනේ බං ප්‍රශ්න පත්‍රේ. පගු වලින් තොරතුරු දක්වන්නත් පුළුවන් නේද සර්? ඔව්. ඒවා ටික සංකීර්ණ. ඔව්. ඒවා ටික සංකීර්ණනේ. දත්ත ටික ඔළුවේ තියාගන්න ඕනේ. එහෙමත් පුළුවන්. හරි. දැන් පැහැදිලි නේද? පැහැදිලි කරනව නම් අනිත් එකාට තමන් කිව්ව දේ තේරෙන්න ඕනේනේ.
තේරෙන්න කියලා දෙනව නම් උදාහරණ සහිතව කියලා දෙන්න ඕනේ. හරිනේ? හරි. දැන් කියන්න ඉතින් මේ දෙන්නත් එක ලිව්වනම් මට කියන්න දැන්. වරුණි තව මොනවද තියෙන්නේ අවසානට? සනාථ කරන්න. සනාථ කරන්න. ඔප්පු කරන්න. සනාථ කරන්න කියන්නේ මොකද්ද පුතේ? කෙටියෙන් ඔප්පු කරන්න. ඔය සනාථ කරන්න කියනකොට අනිවාර්යෙන් ඔයා සාක්ෂි සහිතව ප්‍රශ්න උත්තරේ ගොඩනගන්න ඕනේ. මොනවා සහිතවද? සාක්ෂි සහිතව. දැන් මං කිව්වොත් පෞරුෂය anu කුමක්ද කියලා කියමුකෝ. එතකොට පෞරුෂය anu කුමක්ද කියද්දී පෞරුෂය සම්බන්ධ නිර්වචන ඉදිරිපත් කරන්න එපා. එතකොට ලෝකයේ පිළිගන්න ප්‍රධාන ප්‍රබල නිර්වචනයක් තියෙනවා. 1937 G.W. ඕල්පට් විසින් ඉදිරිපත් කරපු මොනවාද? පෞරුෂය පිළිබඳ මනෝවිද්‍යාත්මක අර්ථකථනයක් කියන කෘතියේ තියෙන නිර්වචනය. ඒක සිංහල අදහස මං කිව්වොත් ඒ පුජ්‍යලයන් සුවිශේෂී වූ පරිසරාණු පුජ්‍යලය චර්යා හා චින්තනයේ තියෙන කරන පුජ්‍යලය සතු මනෝභාවිතී පද්ධතියින් ගතික සංවිධානය. එහෙමද? එතකොට මම මේක ඉදිරිපත් කරේ කවුද? 1937 G.W. ඕල්පට් පෞරුෂය පිළිබඳ අර්ථ නිරූපණයක් කියන කෘතියේ. ඔන්න සාක්ෂි සහිතව ඉදිරිපත් කරා. දැන් මෙහෙමයි. පෞරුෂය පිළිබඳව නිර්වචනය කරන්න පුළුවන්. කෙසේද යත් පෞරුෂය අනුව පුජ්‍යලයාගේ කායික මානසික ඕම කියලා ඔයා දන්න බයිලයක් ගහලා උද්ෘතයක් දාලා තියෙනවා. දැන් මේක කිව්වේ කවුද? කිව්වේ කවුද? දැන් ඔයා උද්ෘතයක් දාලා ලියලා තියෙන නිර්වචනයක්. කිව්වේ කවුද? මොකාද මේක කිව්වේ? කොහේද කියලා තියෙන්නේ? පිළිගන්න පුළුවන්ද? ඔප්පු කරන්න පුළුවන්ද? ඔප්පු කරනවා නම් ඔප්පු කරන්න ඕනි. ඇහෙනවද මං කියන දේ? දැන් අපි පාර්ලිමේන්තුවේ දකින්න ඔය ඉදිරිපත් කරන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කීවැනි වගන්තිය අනුවද කියලා අහනව නේද? අධිකරණයකදී නඩු තීන්දුවක් දෙනකොට නඩුකාරතුමා අධිකරණ තීන්දුව දෙන්නේ දණ්ඩ නීති සංග්‍රහයේ එහෙම නැත්නම් නීති අදාළ වගන්ති යටතේ කියලාද කියනවා නේද? අන්න ඔප්පු කරනවා. හරිද? අන්න ඔප්පු කරනවා. එහෙම නැත්නම් අර වයලට් අක්කගේ කමලාගේ සොපිනෝනාගෙන් අහලා ලියන්න බෑ උත්තර. තේරෙනවද මං කියන දේ? ලිඳ ළඟ සංගමයේ කිව්වේව ඇවිල්ලා කියන්න පුළුවන්ද? ඒවා කියන්න පුළුවන් පාර්ලිමේන්තු මොනවාද? වරප්‍රසාද වලට යටත්ව කියන්න පුළුවන්. ඒ කිය එළියට ඇවිල්ලා කිව්ව ගමන් මොනවාද වෙන්නේ? ඉල්ලාස් කර ගන්න සිද්ධ වෙනවා. පැහැදිලිද? ඉල්ලාස් කර ගන්න සිද්ධ වෙනවා. කවුද? එහෙම ඇමති කෙනෙක්ට සිද්ධ වුණානේ පහුගිය කාලේ කියපු ප්‍රකාශයක් ඉල්ලාස් කර ගන්න සිද්ධ වුණා. අස් කරගත්තේ නැත්තම් මොකද වෙන්නේ? ආධිකරණයට ගිහලා ඌ හිරේ දාන්න පුළුවන්. බරපතල ප්‍රකාශයක්. පැහැදිලිද මං කියන දේ? දැන් උඹලා ප්‍රශ්නෝත්තරයකට එහෙම ලියලා උඹලා හිරේ දාන්නේ කවුරුවත්. හිරේ යනවා වගේ වැඩක් තමයි ඉතින් විභාගේ පෙළුණාම. හිරේ දාන එක ඊට වැඩිය හොඳයිනේ. ගෙදරත් ඉන්න නැහැ. තියෙන සල්ලිත් වියදම් කරලානේ. එහෙනම් ප්‍රශ්නේට උත්තරේ මොනා කරන්න ඕනද? ඔප්පු කරනවා නම් සාක්ෂි සහිතව ඉදිරිපත් කරන්න ඕනේ. ඒකෙදි මතක තියාගන්න ශබ්ද කෝෂාර්ථ සංකල්පයන් නම් විග්‍රහ කරන දැන් ආකල්පන ඔක්ස්ෆර්ඩ් එකේ කොහොමද කියලා තියෙන්නේ? කේම්බ්‍රිජ් ශබ්දකෝෂයේ කොහොමද කියලා තියෙන්නේ? හරි දැන් අපි ගත්තොත් ජපුරට අඩංගු ශ්‍රී සුමංගල ශබ්දකෝෂය. එහෙම නැත්නම් මනෝවිද්‍යාවේ තියෙන ලංකා ජනප්‍රිය මූර්තිකේ ශබ්දකෝෂය. පැහැදිලි මං කියන දේ. ඒතකොට ලෝකයේ තියෙනවා දැන් වෙබ්සයිට් වල තියෙනවා. විකිපීඩියා තියෙනවා. නේ? විකිපීඩියා. මෙන්න මේ අදාළ වෙබ්සයිට් එක අඩංගුයි. පැහැදිලි මං කියන දේ. එහෙම නැත්නම් ලෝක සෞඛ්‍ය සංවිධානය. එහෙම නැත්නම් මොනවාද? ඇමරිකානු මනෝවිද්‍යා සංගමේ. කොහේ හරි ලෝකේ පිළිගන්නා ආයතනයක් හෝ පිළිගන්නා පුජ්‍යලයක් හෝ කොතනක හරි ග්‍රන්ථයක හරි අඩංගු පරිච්ඡේද පිටින් පෙන්වන්න පුළුවන් නම් පුතේ උඹ හොඳටම ඔප්පු කරා හා සමානයි. දැන් ඊයේ පෙරේදා මගෙන් ළමයෙක් ඇහුවා මමත් ඒකට උත්තර දුන්නා. මේ ඔප්පු කරනෝ කියන එක තව විදිහින් කරන්න පුළුවන්. ඒකට අපි කියනවා මොනවාද? පුට් නෝට් දානෝ කියලා. එහෙනවද? මොකක්ද දානෝ කියලාද කියන්නේ? ඇසයින්මන්ට් කරපු උන් දන්නෝ පුට් නෝට් කියන එක. පාදක සටහන්. එහෙනවද? දැන් අපි යම්කිසි කාරණාවක් ඉදිරිපත් කරලා අපි කියමුකෝ මෙහෙම මොන මෙහෙම පොතක් තියෙනවද නැද්ද කියලා මම දන්නේ නැහැ. හොඳේ. අපි කියමු අපරාධ මනෝවිද්‍යාව. අපරාධ මනෝවිද්‍යාව. හරිද? සිල්වා KW. එහෙම කෙනෙක් නැහැ හොඳේ. සිල්වා KW. හරිද? එතකොට සමුද්‍ර ප්‍රකාශක 1978 පිටු අංකේ 70 වෙනි පිටුවේ. ඒක වරහන් කරලා යටින් දාන්න. පුළුවන් නම් පුතේ
ඒ ප්‍රශ්නෙට ලස්සනට උඹට ලකුණු හම්බ වෙනවා. පුළුවන් ද කරන්න? සර් පිස්සු කතා කරනවා. මේ තියෙන කරුණු ටික මතකෙන්නේ නැහැ. දැන් ඔය ප්‍රකාශකයෝයි පිටු අංකයි ඕව මතක තියනවද කියලා මගෙන් අහන්න එපා. ලියනවා නම් ඔන්න ක්‍රමේ. පැහැදිලිද? වැඩි ලකුණු ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ලියනවා නම් ඔන්න ක්‍රමේ. ඔයාට පුළුවන් දැන් මේ වෙනකොට සම්මාන්ත්‍රණත් ඉවරයි ඔක්කොම ඉවර විෂය කරුණුත් තියෙනවනේ. ඔයා කැමතිද වෙබ්සයිට් එක ගහන්න පුතේ. එහෙනම් ඩික්ෂන් එකේ යන්න. ඔයා කරුණ උපුටගෙන හොඳට පාඩම් කරලා තියාගන්න. ඒකල අදාළ මෙහෙම කියලා පාදක සටහනක් දාන්න. පැහැදිලිද මං කියන්නේ? ගොඩක් අය කරන්නේ මොනවද කියන්න? උත්තරේ ගොඩනගා යනවා. තනින් තන පාදක සටහන් ටිකක් මතක තියාගන්න දාන්න යනවා. ඉතින් ඕක උත්තරපත්ත පරීක්ෂකයා දන්නේ දැන් මේ හිතනවා මේක හොඳටම මේ අධ්‍යයනය කරලා කරන්න කියලා. නෑ අරව කටපාඩම් කරන් ගිහින් දාගෙන යනවා. හරිද? මම ඒක අනුමත කරන්නේ නැහැ. එහෙමත් කරන අය ඉන්නවා. හරිද? පැහැදිලිද? එහෙනම් විශ්වවිද්‍යාලයක උත්තරයක් ගොඩනගීමේදී හරිම වැදගත් ඔප්පු කරනවා සාක්ෂි සහිතව පෙන්වා දෙනවා කියන්නේ අනිවාර්යෙන්ම අපි මොනවාද? ඒ වගේ මොනවාද? ග්‍රන්ථ විද්‍යාඥයින් එහෙම නැත්නම් වගන්ති ඔය සේරම සාක්ෂි සහිතව ඔප්පු කරනවා කියන එක. දැන් පැහැදිලිනේ කතාව? පැහැදිලිද? ඔයාලට පැහැදිලිද මං කියන දේ? හරි. තව අහන්න බලන්න පොඩ්ඩක් වරුණි. මధుවාෂිනි. සාධාරණීකරණය කරන්න. සාධාරණීකරණය කරන්න. ඒ වචනෙම තියෙනවා සාධාරණීකරණය කියලානේ. ඒ කියන්නේ දැන් ඕක ඇත්තටම මధుභාෂිනී පුළුවන් නම් ඉස්සරහ කොටසක් කිව්වනම් හරි. ඒ කියන්නේ දැන් මෙහෙම යම්කිසි මතයක් කියමු අපි. හරිද? යම්කිසි මතයක් කියමුකෝ මොකක් හරි අපි ගමුකෝ මතයක්. අපි මෙහෙම එකක් ගමු මොකද්ද මතයක් ලෝකෙ ඉදිරිපත් වෙච්ච මතයක්. මෙහෙම ගමු අපි දන්නේ නැහැ හොඳේ. මම දන්නේ නැහැ උඹ දන්නේ නැහැ. ඒ නිසා ඒක ගමු. මොකද්ද? ඩාවින්ගේ එපා ඕන්නේ. ඒක එපා. ඩාවින්ගේ පරිණාමවාදය මොනවාද? සනාත කරන්නේ කිව්වේ සාධාරණීකරණය කරන්න. හරිද? ඩාවින්ගේ පරිණාමවාදය සාධාරණීකරණය කරන්න. ඒක ඩාවින්ගේ පරිණාමවාදය උඹත් දන්නේ මමත් දන්නේ. ඒ නිසා මේක ලේසි අපිට. ඒ හිතන්න දෙයක් නැහැනේ. හරිද? එහෙනම් අපි මොනවාද? ඩාවින්ගේ පරිණාමවාදී හරි කියලා මොනවාද? හරි පැත්තට කරුණු ලියන්න. සාධාරණීකරන්න. තේරෙනවද මං කියන්නේ දේ? අසාධාරණ කරන්න එපා. අසාධාරණ කරන්න කියලා ලියලා නෑ ඔකේ. පැහැදිලිද? සාධාරණ විතරයි තියෙන්නේ. දැන් මధుභාෂිනී ප්‍රශ්න කියන්නකෝ. බෝ නොවන රෝගකාරකයක් ලෙස ක්ලෙමතය පිළිගැනීම සාධාරණීකරණය කරන්න. ඒ කියන්නේ ක්ලැමතය නිසා බෝ නොවන රෝග හැදෙනවා කියන එක. දියවැඩියාව, තව මොනවාද? කොලෙස්ටරෝල්, මොකියාල, පිළිකා, තව මොනවාද? අතිමුද්‍ර පීඩනය අතිරුද්‍ර පිළිකා පිළි. ඔන්න ඔය සෙට් එක මොනවාද? ක්ලැමතය ආතතිය නිසා ඇති වෙනවා කියලා සාධාරණීකරණය කරන්න කියලා කියන්නේ ඉතින්. හරිනේ? නැහැ කියලා කියන්න එපා කොතනකවත්. ඔව්. ඒක ඇත්ත. එච්චරයි. ඒ සම්බන්ධයෙන් මෙහිමයි ක්ලැමතයට අමතරව ආර්යයත් බලපානවා මෙහිමයි කියලා ලියන්න යන්න එපා ගුණා වගේ. හරිනේ? එහෙමත් ඉන්නවා සමහර අය. දැන් කියන්නකෝ තව එකක්. වරුණි මම හිතන් හිටියා හොරු ගාලා හයි කියලා. වැදගත්කම අගයන්න. ඔව් වැදගත්කම ඉතින් ඒ කියන්නේ වැදගත්කම නම් අනිවාර්යෙන්ම දැන් ඔකට හොඳ වචනයක් තියෙනවා උපයෝගිතාවය නේ. දැන් අපි යම්කිසි දෙයක් අපි යම්කිසි දෙයක් අපි කිම්කෝ අවබෝධ කරගෙන දැන් මානසික සෞඛ්‍ය පිළිබඳ දැනුම සාමාන්‍ය කෙනෙකුට තියෙන්න ඕනි කියන එක ඒකේ වැදගත්කම ගැන කිව්වොත් එහෙනම් අපි මොනවද මානසික සෞඛ්‍ය මනාව පවත්වා ගැනීම අපිට කොච්චර වැදගත්ද කියන එක අපි පෙන්වලා දෙනවා. එතකොට ඒකෙදි මොනවද අපි කියන මේ මානසික සෞඛ්‍ය ගැන දැනගෙන හිටියොත් අපිට පුළුවන් වේලාසන මොනවද යහපත් මානසික සෞඛ්‍යය පවත්වාගෙන යන්න අදාළ ක්‍රියාමාර්ග ගන්න. එතකොට ඒක මානසික සෞඛ්‍යය පවත්වාගෙන අපිට මොනවාද අනුගමනය කරන්න ඕනේ. අනුගමනය කිරීම හරහා අපිට ලැබෙන වාසි මොනවාද? ඔය ආදී වශයෙන් මොනවාද? ඒක ඉතින් මහා ලොකු දෙයක් කියන්න දෙයක් නැහැ. උපයෝගිතාව වැදගත්කම තමයි කියන්න තියෙන්නේ. ඒකට කරුණු පෙළ ගස්සලා පෙන්වන්න ඕනේ. මෙන්න මේවා කියන එක. තව මට වර්ණි කියන්න. සනිදර්ශනව ගෙන හැර දක්වන්න. ඒ කියන්නේ උදාහරණ මගින් අර පැහැදිලි කරන්න කිව්වා වගේ උදාහරණ දක්වන්න කියන එක තමයි කියන්නේ. ඒ කියන්නේ සංකල්ප සියල්ල පැහැදිලි කරන උදාහරණ වැඩියෙන් දක්වන්න කියන්නේ. ප්‍රශ්නෙට උත්තර ලියද්දී
ඔයා ගොඩාක් උදාහරණ වැඩියෙන් පෙන්වලා දෙන තරමටම ලකුණු ලැබේ. පැහැදිලිද? මොකද උදාහරණකින් තමයි අපිට හරියට සංකල්පය පැහැදිලි කරගන්න පුළුවන් වෙන්නේ. වචන මගින් කියනවට වඩා. දැන් ඔයාට උදාහරණයක් චර්යාවාදයේ බල්ලා සහ මස් කැබැල්ල සම්පරීක්ෂණය මතකද පැවුලෝගේ? අයිවන් පැවුලෝගේ. එතකොට බල්ලා සහ මස් කැබැල්ල පරීක්ෂණයේ තියෙනවනේ සිද්ධාන්ත. එහෙමද? ස්වභාවික උත්තේජන ස්වභාවික ප්‍රතිචාර දැක්වීම වගේ එහෙම වචන ලිව්වට තේරෙන්නේ නැහනේ. හරිද? බල්ලෙක් ඉන්නෝ මස් කැබැල්ලක් තියෙනවා. බල්ලාගේ කටට කෙලවුණනවා. එතකොට මස් කැබැල්ල ස්වභාවිකයි මොනවාද? බල්ලා කට කෙලවුණ එක ස්වභාවිකයි. දැන් පැහැදිලිනේ. පරිේශණයත් එක්ක පැහැදිලි කරද්දී සංකල්පය ඉතාම පැහැදිලි වෙනවා. තේරෙනවද? ඒ නිසා උදාහරණ වැඩියෙන් දෙන තරමටම ඔයාට ඒ සංකල්පය පැහැදිලි කරන්න ලේසි වෙයි. හරි. තව තියෙනේම කියන්න පුතේ මේ තාම වෙනස් එකක් හම්බුන්නේ මම දැන් හිතේ තියා ඉන්නෝ දෙකක් විතර කියලා දෙන්න. කියන්න මధు භාෂිනී. තහවුරු කරන්න. තහවුරු කරන්න. තහවුරු කරන්න තහවුරු කරන්න කියන එකයි ඔප්පු කරන්න කියන එකයි ඒ එක්කම එක ලයින් එක යන්නේ. එහෙමද මං කියන දේ? තහවුරු කරන්න කියන එක ඔප්පු කරන්න කියලා ඉස්සෙල්ලා ඔප්පු කරන්න කිව්වේ. ඒක එක ලයින් එක යන්නේ. මම පොඩ්ඩක් වෙනස් එකක් කියන්නද? තුලනාත්මකව අධ්‍යයනය කරන්න. එහෙනවද? තුලනාත්මකව අධ්‍යයනය කරන්න. ඔන්න ගොඩාක් අය ওই වචනේ දාපු ගමන් වැඩේ අවුල් කරගන්නවා. තුලනාත්මක අධ්‍යයනය කරන්න කියද්දි මම උදාහරණකින් කියලා දෙන්නද? හරිද? උදාහරණයකින් පැහැදිලි කරන්නද? පැහැදිලි කරන්නද කියන්නකෝ. උදාහරණයකින් ගන්නවන වඩා හොඳයිනේ. හා සර්. ඔව්. මනෝවිද්‍යා න්‍යායන් දෙකක් ඇසුරින් තුලනාත්මක අධ්‍යයනය කරන්න කියලා එනවා. මනෝවිද්‍යා න්‍යායන් දෙක මම මෙහෙම ගන්නම්කෝ. චර්යාවාදයයි ප්‍රජාන්වාදයයි. හරිද? චර්යාවාදයේ ප්‍රජාන. මම කෙටියෙන් කියන්නම්. චර්යාවාදය කියලා කියන්නේ මිනිසාගේ හැසිරීම පදනම් කරගෙන අධ්‍යයනය කරන ශේෂ්ත්‍රය. පැහැදිලිනේ? කියන මනෝවිද්‍යාව මිනිසාගේ හැසිරීමෙන් අධ්‍යයනය කරනවා කියලා තමයි චර්යාවාදයෙන් කියන්නේ. කියන හැසිරීම දිහා බලන් ඉඳලා. ප්‍රජානනය කියලා කියන්නේ මොනවාද? බාහිර තොරතුරු සංවේදනය කර ආවේදන ඉන්ද්‍රියන් හරහා සංවේදනය කරගෙන සංජානනය කරන මතක තබාගෙන නේ ගබඩා කරගෙන ඒ අවශ්‍ය මොහොතදී පාවිච්චි කරනවා කියන මේක තමයි ප්‍රජාන ක්‍රියාවලිය. එතකොට මිනිසාගේ හැසිරීම නෙමෙයි ඒකේ තියෙන්නේ මොනවාද? මිනිස් හැසිරීම නෙමෙයි තියෙන්නේ මනස තුළ මේ ක්‍රියාත්මක වෙන මොනවාද? මතකය, සංවේදනයේ, සංජානනය වගේ දේවල් ටික. පැහැදිලිනේ? එතකොට දැන් ඔයාලට ප්‍රජානනයේ තේරෙනවනේ. චර්යාවාදී තේරෙනවනේ. දැන් ඔයා කරන්න ඕනේ මොකද්ද? මුලින් චර්යාවාදය කෙටියෙන් පැහැදිලි කරා. කෙටියෙන් කියන විස්තරාත්මක කියන්නේ කාලෙ මතිනේ. ඊට පස්සේ ප්‍රජානනය පැහැදිලි කරා. ඊට පස්සේ අන්තිම එක එනෝනේ සමෝදානය. සමෝදානය කියන කොටස එනෝනේ අවසානයේකේ. අන්න ඔයා මොනවාද? ඒ දෙකේ තියෙන මොනවාද? සමානකම් සහ අසමානකම් පෙන්වලා දෙන්න. පැහැදිලිද මං කියන දේ? තුලනාත්මක අධ්‍යයනයේදී කරන්නේ මේන් පොයින්ට් එක පොතේ සමානකම් සහ අසමානකම් පෙන්වා දීම. ওই සම විෂමතා දක්වන්න කියන්නේ තුලනාත්මක අධ්‍යයනය කරන්න කියන්නේ දෙකම එකයි. තව සාකච්ඡා කරන්න. සාකච්ඡා කරන්න කියලා තියෙනවනේ ගොඩක්. සාකච්ඡා කරන්න, ਵਿਚාරය කරන්න කියන ඒවා එක ලයින් එකේ නෙවෙයි. හොඳේ? දැන් මං සාකච්ඡා කරන්න, ਵਿਚාරය කරන්න, විෂද කරන්නත් කියලා කියනවා. කරන්න කියලා ආවොත් අනිවාර්යෙන් පොතේ මොනවාද? විෂය කරුණු ටිකක් පෙන්වලා දෙන්න පුළුවන්. ඒකෙදි ඔයාට තියෙන මොනවාද? ਵਿਚාරය කරන එකකින් නම් ඔයාට ලොකු අයිතියක් තියෙනවා. ඔයාගේ අදහස ඉදිරිපත් කරන්න. තේරෙනවද? ඒ කියන්නේ 100ට ගාණක් ඔයා ඒ සම්බන්ධයෙන් දරන මතයත් ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් පැහැදිලි කරන්න කිව්වනම් පුතේ උඹගේ මතය ඉදිරිපත් කරන්න එපා. පැහැදිලිද? තියෙන එක එහෙමම පැහැදිලි කරලා දෙන්න තියෙන්නේ. හරිද? හැබැයි සාකච්ඡා කරන්න කිව්වොත් ඔයාගේ එකඟතාවයන් සහ ඒ සම්බන්ධයෙන් ඔයාගේ නැවුම් මතවාදයන් අන්න ඒවා සියල්ලම ඉදිරිපත් කරන්න පුළුවන් සාකච්ඡා කිරීමේදී. පැහැදිලිද? සර්. ඔව්. සර් යෝජනා කරන්න කිව්වොත් ඒත් පුළුවන්ද? යෝජනා කරන්න කියලා ආවොත් එහෙම අදාළ දේවල් පැහැදිලි කරලා යෝජනාවන් පැහැදිලිව මොනවාද? කරු ලකුණු යටතේ හරි පෙන්වලා දෙන්න. තේරෙනවද? හයිලයිට් වෙන්න ඕනි යෝජනා කරන දේවල් ටික. තේරෙනවද? හැබැයි අන්තර්ගතය ඇතුලේ ඕක පැහැදිලිව මේ අදාළ දේවල් මේ විශ්ලේෂණය කරගන්න ඕනේ. නිකම් බෑනේ යෝජනා කරන්න. එහෙනවද මං කියන්නේ? තනි අතින් අප්පුඩි ගහන්න බෑනේ පුතේ යෝජනා වලින්ම පටන් ගන්න බෑ. එහෙනවද? ඊට ඉස්සෙල්ලා මොනවාද? මියුසික් එකක් තියෙන්න ඕනි.
වේදිකාවක් තියෙන්න ඕනි, ගායකයෙක් ඉන්න ඕනි. ඒ ටික කරගෙන ඉන්න ඕනි. අන්තිමට තමයි මොනවද? ඒක ගැන අපිට පැහැදිලි කරන්න පුළුවන් වෙන්නේ. තව මොනවද? පක්ෂ හා විපක්ෂව කරුණු දක්වන්නේ. පක්ෂව තියෙන කරුණු විපක්ෂව තියෙන කරුණුම තමයි. වෙන මොකක්වත් නැහැ ඉතින්. පක්ෂ විපක්ෂ කරුණු. පැහැදිලිද? ආයෙ මොකක්ද ඒකට කියන්නේ? සර් විමර්ශනය කරන්න කියලා මොකක් හරි කිව්වා. විමර්ශනය කියන්නේ සාකච්ඡා කියන්නේ විචාරය කරන්න කියන්නේ ඔක්කොම එකයි. හොඳේ. ඒ ස්පුට කරන්න කියලා තියෙනවා. ඉස්පුට කියන්නේ තහවුරු කරනවා කියන එකම තමයි. තහවුරු කියලා ඉස්සලා කියලා දුන්නේ. තව තවත් තියෙනවද? දැන් මෙතන ඉන්නව පිරිසක් මං කියන්නද? උඹලා නැහැ කියලා පුළුවන් නම්. එහෙම ඒවා ඔකේ තිබුණාද සර්? ප්‍රශ්න පත්‍ර බර ගන්නකට ලිව්වා. පැහැදිලි කරන ඒක ගැන හිතන්නත් ඕනේද? ਵਿਚාරය කරන්න. මම නම් සර් නෑ. පාඩම් කරා, කටපාඩම් කරා ගිහිල්ලා එහෙම්මම හැලුවා. හලලාව ඒක පැහැදිලි කරන්න ਵਿਚාරය කරන්න ඒව මට අදාළ නෑ. හරිද? ඔව්ද නැද්ද කියලා. උඹලා මෙතෙක් කාලය විභාගය අතිශයින් බහුතරයක් ලියන්නේ මොනවාද මාතෘකාව ඇහුවනම් උත්තරේ කටපාඩම් ප්‍රශ්න කියවුවා මොකද්ද ඒකේ අන්තිමට කරන්න කියලා තියෙන කියන එක හිතේම නෑ සර්. මට එක ළමයෙක් දැන් මම මේක රෙකෝඩින් කරනවා. නමුත් මම ඒක කියන්නම්. මං ඔයාලගේ එක ප්‍රශ්නයක් අහන්න. විභාගයක් තියෙන පුතේ. උඹලගේ මතකයේ උරගා බලන්න විතරක්ද? මතකයේ උරගා බලන්න තියෙන්නේ. වන පොත් කරලා කටපාඩම් කරලා කරන එකක්ද තියෙන්නේ විභාගයක් කියන්නේ. එහෙම එකක් නෙමෙයි. හොඳේ. වරද්ද ගන්න එපා. පැහැදිලිද? දැන් මං ආයේ අන්තිම දැන් සමුදානය කිරීමේ කියනවා සාකච්ඡා කරන පැහැදිලි කරන අන්න ඒකට ફોකස් කරලා ලියන එක. හොඳේ. අන්තිම අවසන් කරන්නේ ඒකෙන්. හොඳේ. ඒකට ફોකස් කරලා තමයි ඔයා අන්තිම කරන්න ඕනේ. හොඳේ. අවසානයේදී ඔයා ඒක තමයි කරන්න ඕනේ. ඒතර ප්‍රශ්නය ආරම්භය, මුල, ශරීරය, මැද, අන්තර්ගතය, වගේම අවසානය. එහෙම නැත්නම් මොනවාද? සමෝදානය. ওই විදිහට තමයි ගොඩනගන්නේ. පැහැදිලිද? ඔය සමෝදානයේදී හරිය වැදගත් එකක් තමයි පුතේ ඉස්සල නදීකත් ඒක තහවුරු කරා. මේ මොනවාද? ඉහත තියෙන සියල්ලම සංක්ෂිප්ත කර දැක්වීම. හරිය වැදගත්. එහෙමද මං කියන දේ? දැන් උදාහරණයක් ඔයාලා සීග්‍රාමී ඔව් දැන් සාරාංශගත කරන එක. දැන් ඔයාලා හොඳටම දන්නවා මම සීග්‍රාමී වැඩසටහන් කරද්දී සම්පූර්ණ දේශනයේ අවසානයේදී කියනවා මේ මාතෘකාවේ මෙන්න මේ කොටස් තමයි මේකේ තියෙන්නේ කියලා. ඔයාලා හැමදාම දැකලා තියෙනවද එහෙම එකක් කරනවා? දැකලා තියෙනවද? මම දන්නේ දැක්කද කියන එක. ඒක හරි වැදගත්. ඒ අවසානට මං කියන අර ඔක්කොමත් හරි ඒ අවසාන කියන මේ චුට්ට හරිය වැදගත් පුතේ ගොඩක් ළමයිට. මං හිතනවා විශ්වාස කරනවා. එතකොට සර් මේ ටික තමයි එහෙනම් මේකේ තියෙන්නේ මේ ටිකනේ සර් මෙච්චරලා විස්තර කරේ කියලා ඔලුවට එනවා. මුලින් කියනවා මේ ටික තියෙන්නේ කියලා. හැබැයි මේ මුලින් කියන එක ඔලුවට යන්නේ නැහැ. මොකද දන්නේ නැහැ අතුල තියෙන කරුණු. ඉගෙනගෙන අවසානයේදී පෙන්වන එක හරිය වැදගත්. ඒ වගේ පුතේ ප්‍රශ්නෙකට උත්තර දෙලා අවසානයේදී ඒ අන්තර්ගතය කෙටියෙන් දැක්වීම හරිය වැදගත්. පැහැදිලිද? දැන් ගොඩක් අය ඉන්නවා අවසානයේ අවසන් කරගන්න බෑ. මොකක්ද දැන් මම අවසානට ලියන්නේ? උඟක් අය ලියන්නේ ඉහළ සඳහන් පරිදි පැහැදිලි කර හැටි. හරිද? එක්කෝ ඒක හරිය ලියන්න පුළුවන් ලොකු දෙයක්. හොඳේ. සමහරුන් ඒකවල් ලියන්නේ. දැන් පැහැදිලි කරන්න තිබුණොත් මොකද කරන්නේ? ඒ සඳහන් පරිදි පැහැදිලි කර හැටි. සාකච්ඡා කරනකොට ඉහළ සඳහන් පරිදි සාකච්ඡා කළ හැකියි. ඒ සඳහන් පරිදි සාක්ෂිය මගින් ඔප්පු කළ හැකියි. අර ඒ වචන ටික ලියවෙන්න ඕනේ අන්තිමට. අනිත් එක පුතේ ඔයාගේ උත්තරේ පුරාවටම පැහැදිලි කරන්න කියලා තිබුණොත් ඒ වචනේ පැහැදිලි කර හැකිය. විචාර ඔයා හැම වාක්‍යයක්ම අවසානයේදී දක්වන මොනවාද සාකච්ඡා කළ හැකිය. තහවුරු කළ හැකිය. තේරෙනවද මං කියන දේ? තේරුණාද? හරිනේ. හරි. දැන් තව ඒවා තියෙනවද මధుභාෂිනී වරුණි? තව අහන්න තියෙනවද මං හරි? නෑ සර් තිබ්බ හම්බුන ඔය ටික විතරයි සර්. තිබ්බ ඔක්කොම. අපි සමරයිස් කරගමුද ඒ මොකද්ද කියලා ඒ අවසාන තිබිච්ච වචන. පැහැදිලි කරන්න කියලා තියෙනවා. නිදර්ශන දක්වන්න කියලා තිබුණා. හරිද? පැහැදිලි කරන්න නිදර්ශන දක්ව මේ එක රේන්ජ් එක යන්නේ. සාකච්ඡා කරන්න, විමර්ශනය කරන්න, විචාරය කරන්න මේව එක රේන්ජ් එක යන්නේ. ඊළඟට ඔප්පු කරන්න, ස්පුට කරන්න
තහවුරු කරන්න ඒවා සාක්ෂි සහිතව ඔප්පු කරන්න කියන එකනේ කියන්නේ. එහෙනම් ඒවා එක රේන්ජ් එක යන්නේ. එහෙනම් මම කියන දේ. ඒක තුලනාත්මක අධ්‍යයනය කරනවා කියන එක ඒක වෙනම එකක්. ඊළඟට පක්ෂ විපක්ෂව කරුණු දක්වන්න. ඊළඟ සම විෂමතා දක්වන්න. තුලනාත්මක අධ්‍යයනය කරන කියන සම විෂමතා දක්වීම හා සමානයි. ඔන්න ඔය ටික තමයි පුතේ තියෙන්නේ. කොහේ ප්‍රශ්න පත්‍ර බලුවත් ওই ටිකම තමයි තියෙන්නේ. පාස් පේපර් අරගෙන ඕන තරම් බලන්න ওই ටික තමයි තියෙන්නේ. දැන් එහෙමනම් ඔයා දන්නවා පුතේ ප්‍රශ්නයකට උත්තරයක් ගොඩනගීමේදී මුල මොකද්ද කරන්න ඕනේ? මැද මොකද්ද කරන්න ඕනේ? අග මොකද්ද කරන්න ඕනේ? එතකොට ඔයාලට ප්‍රශ්නේට ලකුණු දෙනකොට පුතේ මේ මුල කියන එකට ලකුණු දෙන ප්‍රමාණයක් තියෙනවා. මැදට අන්තර්ගතයේ ලකුණු ප්‍රමාණයක් තියෙනවා. අවසානයේ ලකුණු ප්‍රමාණයක් තියෙනවා. ඒ ලකුණු බෙදී යන්නේ පුතේ මේ විදිහට. අඩුම තරමේ දැන් මම දන්නේ නැහැ ඔයාලගේ විශ්වවිද්‍යාලේ කොහොම ලකුණු දෙනවද කියලා. ආරම්භයේට සමහරට ලකුණු 5ක් දීලා අවසානයේ ලකුණු 5ක් දීලා ලකුණු 90ක් දෙන්නත් පුළුවන් අන්තර්ගතයට. එහෙමද? එහෙම නැත්නම් මුල ලකුණු 10යි අග ලකුණු 10යි මැද ලකුණු 80යි. ඔහොම ක්‍රමයක් තියෙන්නේ. හොඳේ. එතකොට ලකුණු දෙන ක්‍රමයක් තියෙනවා. එතකොට ඔයා මතක තියාගන්න ආරම්භය අන්තර්ගතයේ අවසානයේ තුනම තිබුණොත් තමයි වැඩිම ප්‍රශ්නයකට ලකුණු ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරිනේ? තව මේ කරන ලොකු වැරද්දක් හොඳේ. සමහර අය ප්‍රශ්නෙට උත්තරේ පටන් අරගෙන හරිද? ඒකේ තියෙන පුංචි කරුණක් අස්සෙන් රිංගලා බොහෝ දුර ගමන් යනවා. හරිද? ඒක නිකන් මොනවද? ගුලි කෑපු මිනිහෙක් අර ගංජා ගහපු මිනිහෙක් වගේ. අර එකම දෙයක මොනවද? ඒකට කියනවා මොනවද? දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ඉන්න ඌ ඒක විතරයි දකින්නේ. ඒ වලට ප්‍රශ්නේ තියෙන පුතේ ගොඩාක් දේවල්. ඌ අර පුංචි කාරුණේ ජීවත් වෙනවා. ඊට පස්සේ මොකද විනාඩි 35 ගිහිල්ලා ඉවරයි. තේරෙනවද? අන්තිමට වැඩියෙන් ලියලා තියෙන්නේ මොනවද? එක කරුණක් ගැන විතරයි. එහෙම කරන්නත් එපා පුතේ. පැහැදිලිද? දැන් බොහෝ දුරට ඔයාලා දැකලා ඇති ලෙක්චරර්ස්ලා හරිද? දේශන කරද්දිත් මොනවද? එහෙම පොඩි පොඩි ගමන් යනවා. මමත් එහෙම පොඩි පොඩි ගමන් උඹලා එකන් ගිහිලා තියෙනවනේ. එහෙමද? කතාවක් ඇතුලෙන් දිග ගමනක් යන එක. හැබැයි ඒක තියාගන්න එපා ප්‍රශ්න වලට උත්තර ලියද්දී. පැහැදිලිද මං කියන කතාව? එතකොට අපි මොනවාද ફોකස් කරන්න ඕනේ සමස්තය. ප්‍රශ්නයට උත්තර ලියද්දී සමස්තය. දැන් ওই මුල මැද අග තුන ඔළුව අමතක කරන්න එපා. හරිද? අපේ ටාගට් එක අමතක කරන්න එපා. ටාගට් එක අමතක වුණාම වෙන වෙන දිහාවල යනවා. හරි ආසයි මේක ගැන මට ඉදිරිපත් කරන්න ආසයි. තව විශේෂ දෙයක් තියෙනවා. ගොඩාක් ළමයි වරද්ද ගන්න දෙයක් තමයි පාඩම් කරපු ඔක්කොම ප්‍රශ්න පත්‍රය ලියලා එන්න ඕනි කියන අදහස. හරිද? ප්‍රශ්නෙට අදාළක් නැහැ. මම පාඩම් කරලා තියෙනවා. ඉන්නකො මම මේ ටික ලියන්න සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් පෞර සංවාදාමතිනේ අහලා තින්නේ. මොකවදී ওই ටිකනේ ලියන්න ඕනේ. ඒ වුණාට බෑනේ මම ෆ්‍රොයිඩ්ගේ පාඩම් කරලා තියෙනවා මනස පිළිබඳ සංකල්පය. මම ඉන්නකො ඉඩ්ඩීගෝ සුපර්ඊගෝ. හරිද? චුට්ටක් හරි අයිනකින් ඉඩ්ඩීගෝ සුපර්ඊගෝ කියලා එකකුත් තියෙනවා. අපරාධි මම මේ පාඩම් කරේ මේකට ලකුණු එකක් හරි දෙන්න පොඩි කෑල්ලක් හරි දෙන්න. හරිද? එහෙම ලියන්න එපා. අහලා නෑනේ ඒක. එහෙමද? ඔයා දැනගත්තා කියලා වැඩක් වෙන්නේ නෑ. ඒක ඔයාට අවශ්‍යම නම් කියන්න ගෙදර ඇවිල්ලා කාට හරි කියන්න. ඉඩ්ඩීගෝ සුපර්ඊගෝ කියලා එකකුත් තියෙනවා. අහලා තින්නේ මේක විතරයිනේ කියලා. සමහර විට ඔයා සම්පූර්ණ ප්‍රශ්නයකට පාඩම් කරන් ගිහලා ඒකෙන් එක ප්‍රශ්නයක්වත් එන්න නැතු වෙන්න පුළුවන්. මාර අපරාධයක්. ඊට පස්සේ සමහර උන් කරන්නේ මොනවද? ඊට අදාළ නැති තැනකින් පටන් ගන්නවා අර පාඩම් කරන් ගියපු එක ලියන්න. තේරුණාද මම කියන්නේ? වෙනත් දෙයකින් සම්බන්ධ කරනවා. මෙහෙමයි ලෝකේ තියෙන ඕනම එකක් ඕන එක සම්බන්ධ කරන්න පුළුවන්. එහෙමද මම කියන දේ? අපිට ඕන එකක් තර්කානුකූලව මොකක් හරි දෙයකට සම්බන්ධ කරන්න පුළුවන්. ඒක කරන එක වීරකමක් නෙමෙයි. හොඳේ? මතක තියාගන්න ඒක ගොංකමක්. ඒ නිසා අහක යන දේවල් ලෝකේ නැති දේවල් ප්‍රශ්න පත්‍රයේ ගොඩ ගහන්න එපා. පොයින්ට් එකට ගහන්න. එහෙමනද? ඊශ්‍රායලයේ ගහන්නේ කොහෙටද? න්‍යාස්තිකාව නිෂ්පාදනය කරන තැන් වලට විතරයි. ඊශ්‍රායලයේ ගහනවා රෝහල් වලටත් ගහනවා. ඒ කියන්නේ ඉලක්කය හරියට ගන්න බැරි නිසා. නෑ. එතන වෙන කතාවක් තියෙනවා. ඒකෝර ඉලක්කය හරියට ගන්න. එහෙමනද? ඉලක්කය අමතක වෙන ගොඩක් අයට. පැහැදිලි නේ මං කියන කතාව? ඉලක්කය අමතක වෙලා අන්තිමට ප්‍රශ්නය සම්පූර්ණ මවුල්නේ. හරි. වන්තකම් කොහොම අතර දමා යමුද මේ හිතවත්කම් පෙර සසරින් ආදේවල් ආලවන්තකම් ඉර කියන්නේ අතහරින්න අපේ සබදකම් සඳ කීවෙත් එපා කියා මේ හිතවත්කම්
මොනවාදෝ මේ හැටි අපි කල නොපහත්කම් ඉරහඳ තරු දන්නවාද අපේ යහපත්කම් කොහොම අතර දමා යමුද මේ හිතවත්කම් පෙර සසරින් ආදේවල් ආලවන්තකම් ඇලත් දොලත් කලා යන්නේ කරමින් සරදම් ගසුත් වැලුත් බලා ඉන්නේ දෙවමින් අවමන් මුළු ලෝකෙමයි කරන්නේ මෙහෙම නොපුරුකම් ඇල දොල ගහ කොළ දන්නේද අපි මනුස්සකම් කොහොම අතර දමා යමුද මේ හිතවත්කම් පෙර සසරින් ආදේවල් ආලවන්තකම් කොහොම අතර දමා යමුද මේ හිතවත්කම් පෙර සසරින් ආදේවල් ආලවන්තකම් ගොඩක් ස්තුතියි සර් අවස්ථාව දුන්නට. ඒ වගේම මෙච්චර කාලයක් අපි වෙනුවෙන් සර් මහන්සි වෙලා ඉගැන්වූ එකට සර්ගේ කැපවීමට මේ සැරේ නම් කොහොමද පාස් වෙනවා කියලා සර්ට පුරුදු වෙනවා. මේ ගොඩාක් ස්තුතියි අවස්ථාව දුන්නට. බුදු සරණයි සර්ට පරිස්සමින් ඉන්න.